Okay, we are going to have fun learning the word of God today. இன்றைக்கு மிகுந்த சந்தோஷத்தோடு தேவனுடைய வார்த்தையை படிக்க போகிறோம். ඉතා සන්තෝෂයෙන් දෙවියන් වහන්සේගේ වචනය අපි ඉගෙන ගන්න යනවා. ஒரு வித்தியாசமான செய்தியை ஆண்டவர் நமக்கு கொடுக்க போகிறார். දෙවියන් වහන්සේ අපිට වෙනස් වූ පණිවිඩයක් දෙන්න යනවා. God is going to give us a unique, if not a peculiar message today. இப்போ யாராவது இந்த செய்தியை கேட்டுவிட்டு அப்படி இருக்காது இப்படி இருக்காது என்று என்னோடு தர்க்கம் பண்ண விரும்பினால் කවුරු හරි කෙනෙක් මේ දේශනාවල නෑ එහෙම නැතුව ඇති මෙහෙම නැතුව ඇති මෙහෙම වෙන්න ඇති කියලා තර්ක කරන්න කැමති වුණා නම් if any one of you want to dispute this sermon or counter argue with some of those things that are going to be said today, I want you to come and talk about it with substance. நன்றாய் ஆராய்ந்து பார்த்து பின்னணி அறிவோடு வரவும். හොඳට ගවේෂණය කරලා සෑම පසුබිම් සාධකයක් එක්ක පැමිණිය යුතුයි. சும்மா நான் முழங்காலில் இருக்கும் பொழுது ஆவியானவர் வெளிப்படுத்தினார், வேதத்தை வைத்துக்கொண்டு பூட்டிய அறைக்குள்ளே வெளிப்பாடு பெற்றுக்கொண்டேன் என்றெல்லாம் என்னோடு பேச வரக்கூடாது. නිකන් මං කාමරය ඇතුලේ යාඥා කරනකොට දෙවියන් වහන්සේගේ මේ ආලෝකයෙන් මට දෙයක් ආව මං දන ගහලා යාඥා කරනකොට සුද්ධාත්මයන්න් වහන්සේ එලිදරව්ව කියන ඔය දේවල් වලින් නම් මගෙත් එක්ක එන්න එපා. Don't come to argue with me saying that you received a revelation within closed walls, you got a spiritual revelation only through the word. Don't talk about that. ஆகவே இந்த செய்தியை கேட்கும் பொழுது உங்களுக்கு விளங்கும் நான் ஏன் இதை சொல்லுகிறேன் என்று. එනිසා මේ පණිවිඩය අහන කට්ටියට ඔබලාට වැටහි ඇයි මම මේ දේ කලින් ප්‍රථමව කියන්නේ කියලා. You may realize through this sermon as to why I said what I said. Yes, this is an anointed sermon of the Holy Spirit and the sermon belongs to the Holy Spirit. In fact, he is the speaker. உண்மையில் இந்த பிரசங்கத்தினுடைய ஆசிரியர் பரிசுத்த ஆவியானவர், இது அபிஷேகிக்கப்பட்ட பரிசுத்த ஆவியானவருடைய பிரசங்கம். ඔව් මේක සුද්ධාත්මයන්න් වහන්සේ උන්වහන්සේ ගුරුවරයා වෙලා දෙන්නා වූ දේශනාවක්, උන්වහන්සේ විසින් ආලේප කරලා ලද දෙන්නා වූ දේශනාවක්. ஆனால் ஒரு பிரசங்கி என்ற முறையில் என்னுடைய பக்கத்திலே பல வருடங்கள் பயங்கரமான ஆராய்ச்சிகளின் முடிவில் ஆராய்ச்சிகளின் விளைவாய் எடுக்கப்பட்ட ஒரு தொகுப்பாகும் இந்த பிரசங்கம். නමුත් දේශකයෙක් හැටියට අවුරුදු ගණනාවක් තිස්සේ ගවේෂණ කරවවා වූ ඒ ගවේෂණවල මේ අවසාන කියන්නේ සොයාගත්තා වූ කරුණු කාරණා මැද්දේ මම මේ විස්තරයට But පැමිණෙනවා. as a hermeneutical and an homiletical preacher, the responsibility that befell me involved a lot of deep research involving decades. And that's why I believe this is a powerful message of the Holy Spirit, and I'm excited to preach this. அதனால் இது ஒரு பரிசுத்த ஆவியானவருடைய வல்லமையான செய்தி என்று நான் நம்பி ரொம்ப ஆர்வமாய் இந்த செய்தியை உங்களுக்கு கொண்டு வந்திருக்கிறேன். එම නිසා මම විශ්වාස කරනවා සුද්ධාත්මයන්න් වහන්සේ තමයි මේ පණිවිඩය දෙන්නේ කියලා. ඒ නිසා මම ඊටාම ජොලිතකමින් ඔබලා මැදට මේ දේශනාව රැගෙන ඇවිත් තිබෙනවා. வேதத்திலே மயில் பேசப்பட்டிருக்கிறது இரண்டு இடங்களில். දේව වචනය තුල මොනරා ගැන කතා කරලා තිනවා ස්ථාන දෙකක. The Bible talks about peacocks only twice in the entire Bible. அந்த இரண்டு இடங்களிலும் வருகின்ற அந்த வசனம் ஒரே வசனம் தான். ඒ ස්ථාන දෙකම ඒ කියන්නේ එකම වචනේ තමයි ඒ සඳහන් වෙන්නේ. It's the same subject of the same story which appears in two places. Now I am not going to just talk about peacocks. இன்றைக்கு நான் மயிலை பற்றி பேச வரவில்லை. ඒකට කියලා මම අද මොනරා ගැන කතා කරන්න ආවේ නෑ. அந்த வசனத்தை நான் சுருக்கமாய் விளக்கப்படுத்த போகிறேன். ඒ වචනේ ඊටාම ඉක්මනින් විග්‍රහ කරන්න කැමති වෙනවා ඔබලා. I am going to provide a concise elucidation of that verse. Okay, now turn with me to two biblical verses. 1 Kings chapter 10 verse 22 and 2 Chronicles chapter 9 verse 21. 1 Kings chapter 10 verse 22 and 2 Chronicles chapter 9 verse 21. இரண்டு வசனங்களுக்கு திருப்பிக் கொள்வோம். 1 ராஜாக்கள் 10:22. පද දෙකකට අපි පෙරලා ගමු. එක රාජාවලියේ 10 වෙනි පරිච්ඡේදයේ 22 වෙනි පදය. 2 நாளாகமம் 9வது அதிகாரம் 21வது வசனம். ඒ වගේම දෙක ලේකම් පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි පදය. சரி, இப்போ 1 ராஜாக்கள் 10:22 முதலாவது வாசிப்போம். ඉතින් අපි ප්‍රථමයෙන් එක රාජාවලියේ 10 වෙනි පරිච්ඡේදයේ 22 වෙනி පදය කියවමු. ராஜாவுக்கு, அதாவது சாலமோன் ராஜாவுக்கு சமுத்திரத்திலே ஈராமின் கப்பல்களோட கூட தர்ஷீசின் கப்பல்களும் இருந்தது. தர்ஷீஷின் கப்பல்கள் 3 வருஷத்துக்கு ஒரு தரம் பொன்னையும் வெள்ளியையும் யானை தந்தங்களையும்
குரங்குகளையும் மயில்களையும் கொண்டு வரும். සලමොන් රජතුමාට මක්නිසාද මුහුදේ හීරාම්ගේ නැව් සමග තර්ශිස් නැව් රජුට තිබුණේ. ඒ තර්ශිස් නැව්වලින් රන්ද රිදීද ඇද්දත්ද වඳුරන්ද මොනරුන්ද තුන් අවුරුද්දකට වරක් ගෙනෙන ලද්දේ. So that's 1 Kings chapter 10 and verse 22. For the king had King is Solomon. Yeah. For the king had at sea a navy of Tarshish with the navy of Hiram. Once in 3 years came the navy of Tarshish bringing gold and silver, ivory and apes and peacocks. இப்போ இந்த இடத்திலே சொல்லப்பட்டிருக்கிறது දැන් මෙම ස්ථානයේ කියන් තිබෙනවා ராஜாவுக்கு சமுத்திரத்திலே கப்பல்கள் இருந்தன என்று. රජතුමාට මුහුදේ නැව් තිබුණා කියලා. The verse says that King Solomon had ships in the ocean. And in the Bible, if the Bible calls an ocean just an ocean, it refers to the Mediterranean Sea. வேதத்திலே சமுத்திரம் அல்லது கடல் என்று மொட்டையாக வந்தால் அது மத்திய தரை கடலைத்தான் குறிக்கும். දැන් බයිබලය තුල සමුද්‍රය නැත්තම් මුහුද කියලා නිකම්ම සඳහන් කරනනම් එයින් පිළිබිඹු වන්නේ මධ්‍ය ධරණී මුහුදයි. இப்போ அதே வசனத்தை நாளாகமம் புத்தகத்திலே 2 நாளாகமம் 9:21 வாசிப்போம். දැන් ඒ වචනේම අපි බලන්න යනවා දෙකලේකම් පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි පදය. The same verse is repeated in a chronicler's perspective in 2 Chronicles chapter 9 and verse 21. May we read that? ராஜாவின் கப்பல்கள் ஈராமின் வேலைக்காரருடன் தர்ஷீசுக்கு போய் வரும். தர்ஷீசின் கப்பல்கள் 3 வருஷத்துக்கு ஒரு தரம் பொன்னையும் வெள்ளியையும் யானை தந்தங்களையும் குரங்குகளையும் மயில்களையும் கொண்டு வரும். මක්නිසාද හූරාම්ගේ සේවකයන් සමග තර්ශිෂ්ට යන නැව් රජුට තිබුණේය. ඒ තර්ශිස් නැව් වලින්ද රන්ද රිදීද ඇද්දත්ද වඳුරන්ද මොනරුන්ද තුන් අවුරුද්දකට වරක් ගෙනෙන ලද්දේය. For the king's ships went to Tarshish with the servants of Huram. Every 3 years once came the ships of Tarshish bringing gold and silver, ivory and apes and peacocks. இப்போ சாலமோன் ராஜா இந்த அதிகாரங்களை நீங்கள் பார்த்தால் 1 ராஜாக்கள் 10ஐயும் 2 ராஜாக்கள் 9ஐயும் நீங்கள் பார்த்தால் මේ එක රාජාවලිය 10ත් ඒ වගේම දෙකලේකම් 9 වෙනි පරිච්ඡේදයේත් ඔබ බැලුවා නම් சாலமோன் ராஜாவுக்கு இருந்த சொத்துக்கள் அவருக்கு கிடைத்த பரிசுகள் அவர் செய்த சில விஷயங்களை எல்லாம் அது அடுக்கி பேசும். සලමොන් රජතුමාට තිබුණ වස්තුවද එතුමාට ලැබුණුද මේ කියන්නේ තෑගි පිළිබඳව නිරතුරුවම මේ ස්ථානවල සඳහන් වෙනවා. If you read 1 Kings chapter 10 and 2 Chronicles chapter 9, you would see the chapter talking about the many gifts King Solomon used to receive and the riches he acquired and the things that he constructed, built and all that kind of paraphernalia. இப்போ சேபாவினுடைய ராஜஸ்திரீ உங்களுக்கெல்லாம் ஞாபகம் இருக்கும். அவள் வந்தது கூட இந்த அதிகாரங்களிலே தான் முதலில் பேசப்படுகிறது இந்த வசனத்துக்கு முன்பு. දැන් මේ වචනයට කලින් තමයි ශීබාවල මේ ශීබා කියනා වූ රාජ ස්ත්‍රිය නැත්තම් ඒ දේවිය පැමිණීම ගැන මේ ස්ථානේ තමයි කතා කරන්නේ. We all know the visit of the Queen of Sheba, a visit of her to Solomon. Now that is listed a few verses before the verse that we are dealing with in these chapters. இப்போ என்னுடைய கேள்வி என்ன தெரியுமா? තමගේ ප්‍රශ්නේ කුමක් දන්නවද? இந்த வசனம் தர்ஷீஸின் கப்பல்களை பற்றி பேசுகின்றது. මේ වචනේ තර්ෂිස් වල නැව් ගැන කතා කරනවා. Now this verse talks about ships of Tarshish. Where is this Tarshish? இந்த தர்ஷீஸ் எங்கே இருக்கிறது? මේ තර්ෂිස් කොහෙද පිහිටලා තිබෙන්නේ? வேத காலத்திலே அந்த பிரதேசத்திலே 2 தர்ஷீசுகள் இருந்தன. බයිබල් කාලේ මේ කියන්නා වූ ප්‍රදේශය තුල තර්ෂිස් දෙකක් තිබුණා. Now in the biblical days there were 2 Tarshises. One of which was where Paul came from. Saul of Tarsus or Saul of Tarshish. அதிலே ஒரு தர்ஷீஸில் இருந்து தான் சவுல் வந்தார். அவர் தான் பிறகு பவுல் ஆகினார். ඒකේ එක තර්ෂිස් එකකින් තමයි සාවුල් තුමා පැමිණේ. සාවුල් තමා කාලෙකදී පාවුල් තුමා හැටියට මාරුනේ. ஆனால் அந்த தர்ஷீஸுக்கு கடல் கரை கிடையாது. ඒ තර්ෂිස් වලට මුහුදක් නැහැ. That Tarsus or Tarshish did not have a coastline. இப்போ அடுத்த தர்ஷீஸ் ஒரு துறைமுக பட்டணம் ஸ்பானியாவிலே இருந்தது. ඉතින් මීළඟ තර්ෂිස් කොහෙද තිබෙන්නේ? ස්පාඤ්ඤයේ තිබෙන්නේ. ඒක එක නැංගුරන් ලබන්නා වූ එක තැනක්. The other Tarshish was situated in Spain and it was a port city. இப்போ உங்களுக்கு ஞாபகம் இருக்கிறதா? யோனா யோப்பாவிலே கப்பல் ஏறினாரே
எங்கு போவதற்கு? தர்ஷீஸுக்கு போவதற்கு. ඔබට මතකද යෝනා නැවට නගින්න ගියා මේ යෝප්පාවලදී මොකේටද? තාර්ෂීෂ් බලා පිටත් වෙන්න. You may remember Jonah boarding a ship bound to Tarshish when he boarded the ship in Yaffo or Joppa. இப்போ தர்ஷீஸ் என்பது ஐரோப்பாவிலே ஸ்பானியாவிலே இருக்கின்ற ஒரு ஐஸ்வர்யமான ஒரு கடற்கரை. ඉතින් මේ තර්ෂිස් කියලා කියන්නේ ස්පාඤ්ඤයේ පිහිටලා තිබෙනා වූ ඉතා ධනවත් ඉතා සබලවත් වූ නැංගුරම්ලන්නා වූ එක ස්ථානයක්. Tarshish was a very prosperous European city situated in Spain. சாலமோன் சொந்தமாய் நிறைய கப்பல்களை வைத்திருந்தார். ඉතින් සාලමෝන් ඇවිල්ලා තමන්ටම කියලා අයිති නැව් තබාගෙන සිටියා. அவற்றில் சில பாரிய கப்பல்கள் தர்ஷீஸுக்கு அடிக்கடி போய் வரும். ඉතින් මේ මහා විශාල නැව් නිරතුරුවම මේ තර්ෂිස් බලා ගිහින් පැමිණියා. Solomon had a fleet of sea-going vessels, of which some huge vessels were traveling to Tarshish almost all the time. இப்போ கண்டியில இருந்து கொழும்பு பஸ் என்று நாம் சொல்லுவது கொழும்பில இருக்கிற பஸ் அல்ல, கொழும்புக்கு போய் வரும் பஸ். ஆமாவா இல்லையா? දැන් නුවර ඉඳලා අපි කොළඹ බස් එක කියලා කියන්නේ කොළඹ තියෙන බස් එක නෙවෙයි, නුවර ඉඳලා කොළඹට ගිහිල්ලා එන බස් එක. When we who live in Kandy say the Colombo bus, we don't refer to the bus in Colombo, but we refer to the bus which travels from Kandy to Colombo and back. Does that make sense? சரியா நான் சொல்வது? හරිද මං කියන එක? அப்போ சாலமோனுக்கு தர்ஷீஸின் கப்பல்கள் இருந்தது என்றால் ඉතින් தர்ஷீஸுக்கு போய் வரும் கப்பல்கள் இவருக்கு இருந்தன. ඉතින් සාරමෝන්ට ඇවිල්ලා තර්ෂිස් වල නැව් තිබුණා කියලා කියන්නේ නිරතුරුවම තර්ෂිස් බලා ගොස් පැමිණෙනා වූ නැව්. So for Solomon to have ships of Tarshish, he did not have ships in Tarshish, but he had a lot of ships traveling to Tarshish. On the vessels were servants that he hired from Huram. அந்த கப்பல்களிலே வேலை செய்வதற்கு ஹுராம் அல்லது ஹீராம் என்கின்ற இடத்திலே இருந்து மக்களை இவர் சம்பளத்துக்கு ஏற்படுத்தி இருந்தார். ඉතින් මේ සාලමෝන් රජතුමා මොනවද කරේ? තමන්ට තිබෙනා වූ මේ විශාල නැව් ප්‍රමාණය වැඩ කිරීම සඳහා සේවකයන් හුරාම්ගෙන් කුලියට ලබාගෙන තිබුණා. இப்போ அந்த வசனத்தை கொஞ்சம் வாசித்து பார்ப்போமா? 10:22 சும்மா வாசிப்போமா? දැන් මේ 10 22 වෙනි පදයේ නැවත වතාවක් අපි කියවලා බලමුද? So if we read 1 Kings chapter 10 verse 22, ராஜாவுக்கு சமுத்திரத்திலே ஈராமின் கப்பல்களோட கூட தர்ஷீஸின் கப்பல்கள் இருந்தது. මක්නිසාද මොහුදේ හීරාම්ගේ නැව් සමග තර්ෂිස් නැව් රජුට තිබුණේය. For the king had at sea a navy of Tarshish with the navy of Hiram. ஆனால் 21 வாசித்தால் நாளாகமம் 2 நாளாகமம் 9லே නමුත් 21 එකලේකම් 9:21 කියවුවනම් ராஜாவின் கப்பல்கள் ஈராமின் வேலைக்காரருடன் தர்ஷீஸுக்கு போய் வரும் என்று இருக்கிறது. இப்ப புரிகிறதா? මක්නිසාද හුරාම්ගේ සේවකයන් සමග තර්ෂිස්ට යන නැව් රජුට තිබුණේ. Now if you cross examine this with 2 Chronicles 9:21, there it says, For the king's ships went to Tarshish with the servants of Huram. இப்ப விளங்குதா உங்களுக்கு? දැන් වැටහෙනවද බලට? ராஜாக்கள் புத்தகத்தை வாசித்தால் இவருக்கு ஈராமின் கப்பல்களும் தர்ஷீஸின் கப்பல்களும் இருந்தன என்று நினைப்பீர்கள். රාජාවලිය පොත කියවනම් හීරාම්ගේ නැව් ඒ වගේම තර්ෂිස් වල නැව් තිබුණාද කියලා හිතෙන්න පුළුවන්. If you just read the account in Kings, you will assume that Solomon had ships of Hiram and ships of Tarshish. No. Only ships of Tarshish with servants from Hiram. அப்போ உண்மையில் தர்ஷீஸின் கப்பல்கள், ஆனால் ஹீராமிலிருந்து கொண்டு வந்த வேலையாட்கள். නමුත් ඇත්තටම තර්ෂිස් වල නැව් හීරාම්ගේ වැඩකාරයන් සමග තමයි නැව් තිබුණේ. இதெல்லாம் எங்களுக்கு என்னத்துக்கு பாஸ்டர்? දැන් මේ දේවල් ඔක්කොම අපිට මොනවටද පාස්ටර්? தேவைப்படுறவங்களுக்கு முக்கியம், மற்றவங்களுக்கு மறந்துருங்கோ. වැදගත් අයට ඒ දේවල් වැදගත් වෙයි. ඔය අවශ්‍ය නැති අය ඔය ඔක්කොම අමතක කරලා දාන්න. For history lovers and detail lovers, it is important. The others, forget it. இப்போ என்னுடைய பிரசங்கத்தின் தலைப்பு என்ன தெரியுமா? දැන් මගේ දේශනාවේ මාතෘකාව කුමක්ද දන්නවද? சாலமோனுக்கு கிடைத்த 5 பரிசுகள். සාලමෝන්ට ලැබුණා වූ ත්‍යාගයන් 5ක්. Now the title of my sermon today is the 5 gifts Solomon received. சாலமோன் 40 வருடங்கள் அரசாண்டார். සාලමෝන් රජතුමා අවුරුදු 40ක් පාලනය කරා. ஆராய்ச்சியாளர்கள் சொல்கிறார்கள், දැන් පරේක්ෂකවරු ගවේෂකයන් සඳහන් කරනවා இந்த வசனத்தின்படி 3 வருடத்துக்கு ஒரு தடவை இந்த கப்பல்கள் இவற்றை கொண்டு வந்தனவே 12 தடவை கொண்டு வந்தனவாம். ඒ කියන්නේ මේ දැන් අවුරුදු 3කට සැරයක් නේ මේ නැව් මෙයාට මේ තෑගි ගෙනාවේ කියලා තියෙන්නේ.
ඉතින් ගවේෂකයන් මහාචාර්යවරුන් කියනවා මේ සාලමොන්ගේ පාලන සමයේ 12 වතාවක් මේ තෑගි අරගෙන ආවලු ඔය නැව්. Now researchers say of the 40 years of Solomon's reign, these ships which brought him these gifts once in 3 years brought these gifts a total of 12 times. அதற்கு வேறொரு பிரசங்கம் இருக்கிறது பண்ண மாட்டேன். ඒකට වෙනම එක දේශනාවක් තිබෙනවා. හැබැයි ඒක කරන්නේ නැහැ. I have another sermon on that. I will not preach about that. இப்போ நான் பேச போவது දැන් මම කතා කරන්න යන්නේ இப்போ நல்லா பாருங்க. දැන් හොඳට බලන්න. இப்போ இஸ்ரவேல் இங்கே இருக்கிறது என்று வைத்துக்கொள்வோம். நான் நிற்கிற இடத்துல இருக்கிறது என்று வைத்துக்கொள்வோம். නිකන් අපි උදාහරණයකට ගමු. දැන් දේවගතිතුමා ඉන්න තැන ඊශ්‍රායල් තිබෙනවා කියලා. Now let's assume that where I am is Israel. Now you are looking at a map. நீங்கள் ஒரு உலக வரைபடத்தை பார்க்கிறீர்கள். දැන් ඔබ බලාගෙන ඉන්නේ ලෝක සිතියමක් දිහා කියලා හිතා ගන්න. இப்போ இஸ்ரவேலிலே இந்த பக்கம் நீங்கள் பார்க்கும்போது දැන් ඔබලා බලනකොට ඊශ්‍රායල් වලට මේ පැත්තෙන් ஹைஃபா, கைசரியா, யோப்பா இந்த துறைமுக பட்டணங்கள் இந்த ஓரங்களிலே இருக்கும். හයිෆා, යෝපා, කයිසාරියා කියනව මේ නැංගුරම් තිබෙන්නව නගරයන් තිබෙනවා. Now you will, if you look at a map of Israel, you'll see that the western coastline has Haifa, Caesarea, Netanya, and Yaffo or Joppa near Tel Aviv. Now all these port cities, right? And all the way down to Gaza. கீழே காசாவுக்கும் அந்த கடல் பரப்பு வருகிறது. ඉතින් මේ ගාසා දක්වා මේ මුහුදු කරේ දිවෙනවා. இங்கே இருந்து புறப்படுகிற சாலமோனுடைய அந்த தர்ஷீஸின் கப்பல்கள் ඉතින් මෙහෙන් පිට වෙන්නා වූ ඒ තාර්ෂිස් වල සාලමෝන්ගේ නැව් மத்திய தரைக்கடல் வழியாக மேற்கு நோக்கி அப்படியே போகும். මධ්‍ය දරණී මුහුද හරහා දකුණ බලා ගමන් කරනවා. මේ බටහිර බලා. Now the ships of Tarshish of Solomon would sail from these western coasts towards the west into the Mediterranean Sea, passing Cyprus, Greece, Sicily, Malta, and all these Mediterranean coastal cities. அப்போ சீப்ரு தீவை தாண்டி போகும். ඉතින් මේ සයිප්‍රස් දිවෙන පසු කරගෙන යයි. கிரீஸ். ඊට පස්සේ ග්‍රීසිය පසු කරගෙන යයි. அப்புறம் மால்டா மெலித்தா தமிழ்ல மெலித்தா தீவு. සිංහලෙන් මෙලිතිය දිවෙන පසු කරගෙන යයි. சிசிலியா தீவு. ඊට පස්සේ සිසිලියා දිවෙන පසු කරගෙන යයි. இப்படி போய் அப்படியே ஐரோப்பாவை சுற்றி ஸ்பானியாவிலே இருக்கின்ற தர்ஷீஸுக்கு போகும். මෙහෙම ගිහිල්ලා යුරෝපය හරහා යුරෝපයේ තිබෙනා වූ ස්පාඤ්ඤය වෙත ළඟා වෙනවා. And would negotiate the European continent into the coastal city of Tarshish in Spain. இப்போ ஒவ்வொரு துறைமுகத்திலும் தரித்து இஸ்ரவேலிலிருந்து கொண்டு வந்த பொருட்களை விற்று அந்தந்த தேசங்களின் பொருட்களை எல்லாம் வாங்கும். ඉතින් සෑම යන ගමනේ තුල සෑම වරායකම නවත්තලා මේ ඊශ්‍රායල් වලින් රැගෙන ගියා වූ බඩු ඒ වරායන් වල විකුණලා ඒ වරායන් වලින්දී දේවලුත් මිලදී ගන්න. In every one of those ports that the ships how do you say dock, they would barter their products with those nations, and they would sell their products over against the products that they are going to buy from those nations. And twice in 2 ports of Corinth it will dock. கொரிந்து பட்டணத்தில் மாத்திரம் 2 துறைமுகங்கள் இருக்கின்றன. அங்கே 2 தடவை நிற்கும். ඉතින් මේ කොරින්ති දූපතේ විතරක් මේ වරායවන් දෙකක් තිබෙනවා. ඒ නිසා ඒ යන නැවට අනිවාර්යයෙන්ම කොරින්තියේ දෙපාරක් නවත්තන්න වෙනවා. அப்படியே தர்ஷீஸுக்கு போகிறதா? එහෙම තර්ෂිස් බලා ගමන් කරනවාද? அங்கு ஒரு மாதமோ எங்கோ இருந்து விட்டு அப்புறம் புறப்படும். ඊට පස්සේ තර්ෂිස් වල එක මාසයක් හරි එක් වගේ ඉඳලා එතනින් පිටත් වෙනවා. Upon arriving at Tarshish, it will dock for about a month or 2 before embarking on the next venture eastward. அதற்கு பிறகு அது புறப்பட்டு கிழக்கு நோக்கி போகும். ඊට පස්සේ එතනින් සයිප්‍රස් වලින් පිටත් තාර්ෂිස් වලින් පිටත් වෙලා නැගෙනහිර බලා ගමන් කරනවා. இப்போ நான் இருக்கிற இடம் இஸ்ரவேல். දැන් දේවගතිතුමා ඉන්න වූ තැන ඊශ්‍රායලය. Where I am is Israel. So the ship now has gone all the way to the western coast of Spain. இப்போ அங்கே
ஸ்பானியாவினுடைய மேற்கு துறைமுகத்துக்கு போய்விட்டது. ඉතින් දැන් මේ ඊශ්‍රායලේ ඉඳලා පිටත් වුණා වූ නැව කොහෙද යන්නේ? ස්පාඤ්ඤය, ඒ කියන්නේ බටහිර බලා ගමන් කරනවා. அப்புறம் அங்கிருந்து புறப்பட்டு அப்படியே தெற்காலே வந்து ஆப்பிரிக்க கண்டத்தின் கடைசி அந்த நுனியை தொடும். ඊට පස්සේ ස්පාඤ්ඤයෙන් පිටත් වෙලා එහෙම දකුණ බලා ගමන් කරන්නා වූ නැව අප්‍රිකා මහද්වීපයේ මේ ඒ කියන්නේ අවසාන කොටස දක්වා ගමන් කරනවා. Now embarking from Spain, after a few months it would reach the southern tip of South Africa where today's Cape Town is. இன்றைக்கு கேப் டவுன் இருக்கிறது அங்கேதான். අද කේප් ටවුන් පිහිටලා තියෙන්නේ එම ස්ථානයේ තමයි. அப்புறம் அங்கிருந்து அப்படியே புறப்பட்டு இந்தியா போகும். ඊට පස්සේ එම වරායෙන් පිටත් වෙලා ඉන්දියාව බලා ගමන් කරනවා. Then those ships would go all the way to India. And let me tell you something. Solomon's ships would come to the Trincomalee port in Sri Lanka. சாலமோனுடைய அந்த தர்ஷீஸின் கப்பல்கள் அப்படியே திருகோணமலை, இலங்கையின் திருகோணமலை துறைமுகத்துக்கும் வரும். ඉතින් මේ සාලමොන්ගේ තර්ෂිස් වල තියෙන නැව් එහෙම ඉන්දියාවට පැමිණෙන නැව් ලංකාවේ ත්‍රිකුණාමලේ වරායටත් පැමිණ තිබෙනවා. இன்றைக்கு 3000 ஆண்டுகளுக்கு முன் நடந்ததை நான் உங்களுக்கு பேசிக் கொண்டிருக்கிறேன். අවුරුදු 3000කට කලින් සිද්ධ වුණා වූ ඉතිහාසය තමයි මම කතා කරන් ඉන්නේ ඔයගලට. Talking about things that happened 3000 years ago. அப்புறம் புறப்பட்டு மறுபடி இன்னும் சில இடங்கள் மத்திய கிழக்கு பிரதேசங்களை எல்லாம் தொட்டுவிட்டு மறுபடி அந்த வழியாக இஸ்ரவேலுக்கு வரும். இந்த ஒரு பிரயாணத்தை மேற்கொள்ள 3 வருடங்கள் ஆகும் இந்த கப்பலுக்கு. ඉතින් ඊට පස්සේ නැව් මධ්‍යධරණී මුහුද හරහා ගමන් කරලා නැවත වතාවක් ඊශ්‍රායලේ බලා පැමිණෙනවා. ඉතින් මේ එක නැවක ගමනාන්තයට අවුරුදු 3ක කාලයක් ගත වෙනවා. So to complete a voyage this long, each of these ships would take a time of 3 years. ஒரு கப்பல் 2 கப்பல் இல்ல, ஒரு 20-30 கப்பல்கள் ஒரே நேரத்திலே போகும். ඉතින් එක නැවක් දෙකක් නෙවෙයි ඇවිල්ලා එක වතාවකට නැව් 20ක් 30ක් විතර ගමන් කරනවා. At a time Solomon would send about 20 or 30 ships, not just 1 or 2. So this was a routine thing going on during his reign. அவருடைய ஆட்சி காலத்திலே நடந்த தொடர்ச்சியான ஒரு விடயம் இது. ඉතින් මේ එතුමාගේ පාලන කාලයේදී තුලදී සිද්ධ වුණා වූ නිරතුරුවම සිද්ධ වෙන්නා වූ එක තමයි මේ දේ. இப்போ சொல்லுங்கள், யோசியுங்கள். දැන් කියන්නම් ඔබලා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. இத்தனை இடங்களுக்கு இந்த கப்பல் போய் பல பொருட்களை வாங்குகின்றதே. මෙතරම් ස්ථානවලට ස්ථානගත වෙලා ඒ නැව් වලින් ලබා ගන්නවනේ මෙතරම් බඩු පහඬ සංඛ්‍යාවක්. Now imagine these ships having traveled for 3 long years, negotiating these continents, Europe and Asia and Africa, 3 continents. Do you think that those ships brought back only the 5 things that are listed here? இப்படி 3 கண்டங்கள், ஆப்பிரிக்கா, ஐரோப்பா, ஆசியா, 3 கண்டங்களை 3 வருடமாக மேய்ந்து விட்டும் வரும் இந்த கப்பல்கள் இந்த சொல்லப்பட்ட 5 விஷயங்களை மட்டுமா கொண்டு வந்திருக்கும். ඉතින් මේ සඳහන් කරන්න අප්‍රිකානු මහද්වීප, යුරෝපානු මහද්වීප, ආසියානු මහද්වීපයට මේ නැව් අවුරුදු 3ක් තිස්සේ ගිහිල්ලා මේ සඳහන් කරන්න යන්නා වූ භාණ්ඩ 5 විතරක්ද රැගෙන එන්න යන්නේ. உங்களுக்கு தெரியுமா, மயிலும் குரங்கும் இந்தியாவிலிருந்தும் இலங்கையிலிருந்தும் பெறப்பட்டன. මොනරුයි වඳුරුයි ඉන්දියාවේ ලංකාවේ ඉඳලා ලැබුණා. We have evidence to prove that peacocks and the monkeys were acquired both in India and Sri Lanka. ஆனால் அந்த கப்பல்கள் இலங்கைக்கு வந்தது பிரதானமாக கருவா, ஏலம் போன்ற அந்த ஔஷதங்கள், அந்த மாதிரியான தானியங்கள், அந்த மாதிரியான விஷயங்களை இஸ்ரவேலுக்கு கொண்டு போக. හැබැයි විශේෂයෙන්ම ලංකාවට මේ නැව් පැමිණියේ ලංකාවෙන් කරාඹු, ඒ වගේම එනසාල්, කුරුඳු වගේ ද්‍රව්‍ය මිලදී ගැනීම සඳහා. So the main reason for these ships to come to Sri Lanka, Thabrobain, in those days was not for monkeys and peacocks, but for spices like cinnamon, cloves and other spices. புரியுதா உங்களுக்கு? ඔබලට වැටහෙනවද?
அப்போ நாம் எந்த ஒரு நாட்டிலே வாழுகிறோம்? ඉතින් අපි කෙබඳු රටකද ජීවත් වෙන්නේ? சாலமோன் வந்து பொருட்கள் வாங்கி கொண்டு போன ஒரு தேசம் அப்பா இந்த இலங்கை தேசம். සාලමොන් රජතුමා ඇවිල්ලා මේ දේශයෙන් බඩු බහන්න මිලදී ගත්තා වූ දිවයිනකයි අපි ජීවත් වෙන්නේ. We live in a beautiful country with which Solomon had economical ties. Praise God. Anyway, let me come to the story. அப்போ இன்னும் இந்தியாவிலே, ஆப்பிரிக்காவிலே, ஐரோப்பாவிலே பல இடங்களிலே இன்னும் நிறைய என்னென்னமெல்லாம் அந்த கப்பல்கள் கொண்டு போயிருக்குமே, ஏன் அவற்றையெல்லாம் பரிசுத்த ஆவியானவர் எழுதவில்லை? ඇයි ශුද්ධාත්මයන්න් වහන්සේට ලියන්න අමතකුනේ? තව ආෆ්‍රිකාවෙන් යුරෝපයෙන් ගත්තා වූ මේ සමහරක් බඩු භාණ්ඩ විතරක් ලියන්න අමතක වෙන්නේ හේතුව කුමක්ද? Why would the Holy Spirit who inspired the biblical writers to skip mentioning many accoutrements that Solomon's ships might have acquired in these nations? Why those 5 things? That's the message. ஏன் அந்த 5 விடயங்கள்? ඇයි මේ කාරණා පහ විතරක්? அதுல ஜோக் என்னன்னா, හැබැයි ඒක විහිළුව කුමක්ද කිව්වොත්? இதுல குரங்கு மயிலும் வருது. பைபிள்ல வேற எங்கேயுமே குரங்கு மயில் கிடையாது. ඉතින් මේ මෙම ස්ථානයේ සඳහන් වෙන මොනරුයි වඳුරයි ගැන බයිබලයේ වෙන කොහෙවත් මොනරයි වඳුරයි ගැන සඳහන් වෙන්නේ නැහැ. The Bible bothers to tell us that he got monkeys and peacocks, of which the Bible never talks about elsewhere. There must be something. ஏதாவது இருக்கணும். ஆமாவா இல்லையா? එහෙනම් මොකක් හරි දෙයක් තියෙනවද? ඔව්ද නැද්ද? புதிய ஏற்பாட்டில் இயேசுவானவர் என்ன சொன்னார்? අලුත් ගිවිසුමේ යේසුස් වහන්සේ මොනවද කිව්වේ? பழைய ஏற்பாட்டில் உள்ள ஒவ்வொரு வார்த்தையும், ஒவ்வொரு சொல், அந்த சொல்லின் எழுத்து, எழுத்தின் உறுப்பு எல்லாமே முக்கியம் என்று சொன்னார். ඒ යේසුස් වහන්සේ කිව්වා පරණ ගිවිසුමේ තියෙන සෑම වදනක්ම සෑම වචනයක්ම අකුරට දාන ඒ කියන්නේ තිතක් පවා ඉතාමත් වැදගත් කියලා. Now Jesus said in the New Testament that the words and the letters and even the yods in those letters are important from the Old Testament, which means this verse is preachable and important. இந்த வசனம் பிரசங்கிக்கப்பட வேண்டிய முக்கியமான ஒரு வசனம். එසේනම් මේ වචන මේ වගන්තිය දේශනා කළ යුතු වගන්තියක්. ஆனா என்றைக்காவது ஒரு பிரசங்கம் இதுல கேட்டிருக்கீங்களா? නමුත් කවදා හරි මේකෙන් කවදා හරி දේශනාවක් අහලා තියෙනවද? But have you ever heard a sermon on this? அப்போ இன்றைக்கு நான் இவருக்கும் அங்கே சிலருக்கும் நான் காட்டினேன் இதுதான் பேச போகிறேன்னு. பாஸ்டர் மகேஷ் எனக்கு சொல்கிறாரு, இந்த வசனமா? அவர் என்னைய ஷுவர் பண்ணிக்கிறாரு, இருக்காது, நான் வசனத்தை மாற்றி சொல்கிறேன் நான் இருக்கும் அப்படி. நான் சொன்னேன் இல்லை அதுதான் அப்படின்னு. அவர் நல்லா பார்த்து நேது பாஸ்டர் மகேஷ் பாட்ட ஹோல் வாங்குனா நேது மேக்கிங் கோமது மூதேசனாகிறான் அண்ணே சொல்லு. ඉතින් අද උදේ මේ දේශනා කරන්න කලින් මේ වචනේ සමහරක් අයට කියනකොට මේ ඒ කට්ටිය හෝල් වෙලා දක්වනවා මේකෙන්ද දේශනා වාස මහේෂ් අහනවා ඇවිල්ලා ඒක වැරදිලා වෙන්නේ නැති ඒක නෙවෙයි මේකෙන් දේශනා කරන්න යනවාද කියලා. So I had a little fun this morning. I showed this verse to Pastor Tushara, Pastor Mahesh and Pastor Ezekiel. And I told them this is the sermon that I'm going to preach, and some of them, including Pastor Mahesh, they were a little bit precarious about this. Let me know the correct verse. As if I have given him the wrong verse. Because every preacher knows that this is an unpreachable verse. எல்லா பிரசங்கிக்கும் தெரியும் இது பிரசங்கிக்க முடியாத ஒரு ප්‍රසංග වෙන්න. ඉතින් හැම කෙනෙකුටම දන්නවා මේ වචනෙන් කාටවත් දේශනා කරන්න බෑ. අනික දේශනා අහලත් නැහැ කියලා දන්නවා. ඔබ උනක මට ප්‍රසිද්ධ முடியுமா? ඔයාට විතර දේශනා කරන්න පුළුවන්ද? Which means only you can preach. No. The Holy Spirit can. Let us all hear. I want to join you in listening to what he has got to say. நான் அல்ல, பரிசுத்த ஆவியானவர் நமக்கு ஏதோ பிரசங்கம் பண்ண போகிறார். මම නෙමෙයි ශුද්ධාත්මයන් වහන්සේ මොකද්ද අපිට දේශනා කරන්න යනවා. ஆகவே உங்களோடு இணைந்து நான் இந்த பிரசங்கத்தை கேட்க போகிறேன். ඉතින් ඔය කටිත් එක්ක එකතු වෙලා මම මේ දේශනාව අහන්න යනවා. இப்போ දැන් சாலமோன் என்கின்ற அந்த நபர் அவ்வளவு நல்ல ஒரு நபராய் இல்லாமல் இருக்கலாம். සාලමොන් කියනවා පුද්ගලයා එතරම් දුරට හොඳ නැති පුද්ගලයෙක් වෙන්නට පුළුවන්. Solomon may not be the best of Bible characters we've encountered. Of course, he was good in the beginning, but then later on he messed things up. ஆரம்பத்திலே நன்றாய்த்தான் இருந்தார். ආරම්භදී ඉතා යහපත් අයුරින් තමයි සිටියේ. அப்புறம் சொதப்பிக் கொண்டார். හැබැයි අනාගත්තා. நிறைய பேர் சொதப்புறதே கல்யாணத்துல தானே. බොහෝ දෙනෙක් අනාගන්නෙම විවාහයෙන්ලු. ஒரு கல்யாணத்திலேயே அவன் சொதப்புறான். එක විවාහයකින් ඒ එක්කන අනාගන්නවලු. අනාගන්නවා. ரெபேக்கா බලාගෙන ඉන්නවා කියලානේ මම බය වෙන්නේ නේ. இவர் 700 கல்யாணம் பண்ணார். මෙයා විවාහයන් 700ක් සිද්ධ කරගත්තා. தேவையா? ඕනද? Many men mess their life up by marrying just once. This fellow married 700 women. Who told him to do that?
அதெல்லாம் பத்தாதுன்னு சைடுல இன்னொரு 300 பேர் வச்சிருக்காரு. ඒ මදිවට 700 තව සයිඩ් එකෙමුත් 300ක් තියාගත්ත අයියා. As if it's not enough, he had 300 spare wheels. So he has to have 700 flat tires to go for the 300. නේ வழங்குதா 700 டயர் பேட்ச் போக வேண்டி இருக்குது அந்த 300 தொடுறதுக்கு. ஐயா ඒ කියන්නේ මේ 700 මේ ටයර් වල පැච් යන්න ඕනේ අර 300 ටයර් පාවිච්චි කරන්න. இப்போ அதை விடுவோம். දැන් ඒක අතාරිමු. ஆனால் නමුත් இந்த சாலமோன் சில இடங்களில் இயேசுவானவருக்கு அடையாளமானவர். මේ සාලමුන් රජතුමා සමහරක් ස්ථානවල යේසුස් වහන්සේට සලකුණක් හැටියට සිටියා. Sometimes Solomon has been shown to us by the Lord, by the Holy Spirit, as a type of Christ. இப்ப பாருங்கள் உன்னத பாட்டு புத்தகத்தை நான் கற்றுக் கொடுத்தேனே. දැන් සලමුන්ගේ ගීතිකාව උගන්වනවා. அதிலே வருகிற மணவாளன் சாலமோன். එහි පැමිණෙනා වූ මනමාලයා සාලමුන්. Now I have taught the book of Song of Solomon. In that the bridegroom happens to be Solomon, who is a type of Christ. அந்த மணவாளனாகிய சாலமோன் கிறிஸ்துவுக்கு அடையாளம். ඒ මනමාලයා වූ සාලමුන් ක්‍රිස්තුස් වහන්සේට සලකුණක් හැටියට සිටියා. சாலமோன் என்ற சொல்லின் பெண்பால் சாலமித்தி அல்லது சூலமித்தி. சூலமித்தி சபைக்கு அடையாளம். සාලමෝන් කියනවා නමේ ශ්‍රීලිංග පන්දය සූලමිත්‍යා කියලා කියන්නේ සභාවට සලකුණක් හැටියට තිබෙනවා. The feminine of Shalmon happens to be Shalmoti. So the Shalmoti in Song of Solomon is a type of the church. அப்போ சாலமோன் இந்த வசனத்திலும் இயேசுவானவருக்கு அடையாளமாய் இருக்கிறார். සාලමෝනුත් මෙන්න මේ වගන්තිය තුලින් යේසුස් වහන්සේට සලකුණක් හැටියට සිටිනවා. Solomon is a type of Christ in this verse. இப்போ நீங்கள் பார்த்தால் දැන් ඔබ බැලුවා නම් சாலமோனுடைய பெயரின் அர்த்தம் என்ன? සාලමෝන්ගේ නමේ අර්ථය කුමක්ද? சாலமோனின் பெயரின் அர்த்தம் என்ன? සාලමෝන්ගේ නමේ අර්ථය මොකක්ද? What is the meaning of the name Solomon? The man of peace. சமாதானத்தின் நபர், மனிதன். සමාදානයේ මනුෂ්‍යයා. இயேசுவானவருடைய பெயர்களில் ஒன்று சமாதானத்தின் மனுஷன். යේසුස් වහන්සේගේ නම් වලින් එකක් තමයි සමාදානයේ මනුෂ්‍යයා. One of the names of Jesus happens to be the man of peace or the prince of peace. Now we are in December. One of the verses that we always hear is Isaiah 9:6. Unto us a child is born. And one of his names is Prince of Peace. இந்த மார்கழி மாதத்திலே அடிக்கடி நாம் கேட்கும் ஒரு வசனம் ஏசாயா 9:6. මේ උදුවප් මාසයේ දෙසැම්බර් මාසයේ අපි නිරතුරුවම අසන්නා වූ වදනක් තමයි ஏசாயா 9 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදය. நமக்கு ஒரு பாலகன் பிறந்தார், நமக்கு ஒரு குமாரன் கொடுக்கப்பட்டார், blah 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 blah. அவருடைய நாமங்களில் ஒன்று சமாதான பிரபு. අපිට ලදරුවෙක් උපදුල ලැබුණේ, අපිට කුමාරයෙක් ලද්දේ, එතුමාගේ නම කුමක්ද? සමාදානයේ කුමාරයා. அப்போ இயேசுவின் ஒரு நாமம் சாலமோன். ඉතින් යේසුස් වහන්සේගේ එක නාමයක් තමයි සලමෝන්. So one of Jesus's names is Solomon. ஆதியாகமம் 49ஆம் அதிகாரத்திலே උත්පත්ති 49 වෙනි පරිච්ඡේදයේ 10வது வசனத்திலே யூதாவை அவருடைய அப்பா யாக்கோபு ஆசீர்வதிக்கும் போது යූදාව එයාගේ පියා යාකෝබ් විසින් ආශිර්වාද කරන විට in Genesis chapter 49 and verse 10, when Jacob blessed his sons and when he was blessing his son Judah, he said the scepter will not depart from Judah until Shiloh or the Messiah, Jesus, the Prince of Peace comes. ஷீலோ வரும் வரை, சமாதானத்தின் கர்த்தர் வரும் வரை யூதாவின் செங்கோல் நீங்காது என்று சொன்னார். ශීලෝ පැමිණෙන තෙක් සමාදානයේ පැමිණෙන තෙක් යුදාවල செங்கோலை ඉවත් වෙන්නේ නැහැ, ජයකොන්ත ඉවත් වෙන්නේ නැහැ කියලා කිව්වා. அப்போ பெயரில் சாலமோன் இயேசுவுக்கு இருக்கிறது. ඉතින් ඒ කියන්නේ සලමෝන් කියන නම යේසුස් වහන්සේට තිබෙනවා. So Jesus had one of the names and the name Solomon to him. அடுத்தது சாலமோன் எப்படி தாவீதின் குமாரனோ அது போல இயேசுவும் தாவீதின் குமாரன். දැන් සාලමෝන් කොහොමද දාවිද්ගේ පුත්‍රයා වන්නේ? ඒ වගේ යේසුස් වහන්සේ දාවිද්ගේ පුත්‍රයා වෙනවා. And Solomon was the son of David and Jesus is called the son of David. அடுத்தது சாலமோன் தேவாலயம் கட்டினார். ඊට පස්සේ සාලමෝන් දේවමාලිගාව ගොඩනැගුවා. Solomon erected the temple and in John 2:19 Jesus says I will build. You destroy this church, I will construct it. யோவான் 2:19 இயேசுவானவர் சொல்கிறார் இந்த தேவாலயத்தை எடுத்து போடுங்க, நான் 3 நாளில் கட்டுவேன் என்று. யோவான் 2:19 යේසුස් වහන්සේ කියනවා දේවාලය උඹලා කරලා දායි, නමුත් මම ඒක නැවත ගොඩනගනවා කියලා කිව්වා. அப்போ சாலமோன் இயேசுவுக்கு அடையாளமானவர். එසේනම් සාලමෝන් කියලා කියන්නේ යේසුස් වහන්සේට සලකුණක් හැටියට සිටිනවා. So Solomon is a type of Christ. Do you understand? You get that into your system. அதை உங்களுடைய
விசுவாசத்துக்குள்ளே உள்வாங்கிக் கொள்ளுங்கள். ඔබලාගේ ඇතුලාන්තයට ඒක ඇදහිල්ලට ඒ දේ ගන්න. இப்போ சாலமோனுக்கு ஆயிரக்கணக்கான பரிசுகள் அந்த கப்பல்களிலே வந்தன. දැන් සාලමොන්ට දහස් ගණන් ත්‍යාග ඒ නැව්වල පැමිණියා. Now myriads of gifts were brought by those ships to Solomon. ஆனால் பரிசுத்த ஆவியானவர் தீர்மானிக்கிறார், நான் 5 காரியங்களை மாத்திரமே எழுதுவேன். නමුත් ශුද්ධාත්මයන්න් වහන්සේ තීරණය කරනවා මම එයින් කාරණා 5ක් පමණක් ලියනවා කියලා. But the Holy Spirit decides to inscribe only 5 of those. Why? To show 5 angles or 5 elements of Jesus. இயேசுவை குறித்த 5 காரியங்களை சொல்லுவதற்காக. ඇයි කුමක් සඳහාද? යේසුස් වහන්සේ පිළිබඳව කාරණා 5ක් එයින් පිළිඹු කරන පිණිස. நமது ஆண்டவர் சூப்பர் அப்பா. අපේ දෙවියන් වහන්සේ නියමයි. சரித்திரத்தை பேசுவார், ඉතිහාසය කතා කරනවා. ஆனால் அதற்குள்ளே ஏதாவது ஒரு ரகசியத்தை மறைபொருளை வைத்திருப்பார் இயேசுவை காட்டுவதற்கு. නමුත් ඒ ඉතිහාසය තුල සැඟවුණා වූ දෙයක් අන්තර්ගත කරලා තිබෙනවා මන්දියත් යේසුස් වහන්සේ පිළිඹු කරන පිණිස. Our God is superb. You know, he would narrate a history inside of which he would embed a mystery pertaining to the Lord Jesus Christ. Ooh, I'm excited. I don't know how excited you are, but I am. நீங்கள் எவ்வளவு சந்தோஷமாய் ஆர்வமாய் இருக்கிறீர்களோ எனக்கு தெரியாது. எனக்கு என்றால் பயங்கரமாக. ඔබලා කොච්චර සන්තෝෂයෙන් කුතුහලයෙන් ඉන්නවද කියලා දන්නේ නැහැ. අපිට නම් මාර කුතුහලයක් තිබෙන්නේ. இப்போ அந்த 5 விடயங்களையும் பார்ப்போம். දැන් ඒ කාරණා පහම අපි බලමු. தங்கம், රත්තරන්, so those 5 things are gold, வெள்ளி, රිදී, சில்வர், மூன்றாவது யானை தந்தங்கள், ඊට පස්සේ ඇද්දල, ஐவரி, then monkeys, குரங்குகள், ඊට පස්සේ වඳුරන්, அதற்கு பிறகு மயில், ඊට පස්සේ මොනරුන්. peacocks. இப்போ முதலாவது தங்கம். දැන් ප්‍රථමයෙන් රත්තරන්. தமிழிலே பொன் என்று வேதத்திலே வரும். கோல்ட். ஆதியாகமம் 2ஆம் அதிகாரத்திலேயே தங்கத்தை பற்றி பேச தொடங்கி விட்டார் ஆண்டவர். උත්පත්ති දෙවනි පරිච්ඡේදයේම රන් පිළිබඳව දෙවියන් වහන්සේ කතා කරන්න පටන් ගත්තා. God began to speak about gold in Genesis chapter 2 itself, and it appears 417 times in the Bible. வேதத்திலே 417 தடவை தங்கம் வருகிறது. ඉතින් රත්තරන් පිළිබඳව බයිබලයේ 417 වතාවක් සඳහන් වෙනවා. இப்போ தங்கத்தை பற்றி வேதம் பேசும் பொழுது சில நேரங்களில் கெட்ட விஷயங்களையும் பேசும். බයිබලයේ රත්තරන් ගැන කතා කරනකොට සමහරක් අවස්ථාවන් වල නරක දේ ඍණාත්මක දේ පිළිබඳවත් කතා කරනවා. When talking about gold, there are a couple of instances when the Bible talks negatively about gold. For example, in Exodus chapter 32, it was with the gold of the people that Aaron built the Opus cow. இப்போ யாத்ராகமம் 32லே மக்களினுடைய தங்கத்தை பயன்படுத்தித்தான் ஆரோன் பொன் கன்றுக்குட்டி செய்தார். ඉතින් ඒ ඍණාත්මක දෙයක් තමයි නික්මියාම 32 වෙනි පරිච්ඡේදයේ ආරෝන් විසින් ගොඩනගුවා වූ අර රත්තරන් වහු පැටියව පුස්. யெரோபெயாம் தானிலும் பெத்தேலிலும் தங்கத்தால் தான் ஓபுஸ் பிசாசை செய்து இஸ்ரவேல் மக்களை விக்கிரகாராதனைக்குள்ளே கொண்டு போனான். යෙරොබොම් රජතුමා දාන් වලත් බෙතෙල් වලත් ඒ රත්තරවනි ඕපුස් කියනා වූ වහු පැටිය හදලා තමයි ඊශ්‍රායල් ජනතාවට නමස්කාර කරන්න සැලසුවේ. King Jeroboam the first erected golden calves and led the people of Israel into idolatry in Dan and Bethel. இப்படி தங்கத்தை பிழையாய் பிசாசு பயன்படுத்துவித்தான். මෙවන් වූ ආකාරයට රත්තරන් යක්ෂයා විසින් ඍණාත්මක ආකාරයට නරක විදිහට භාවිතා කරනු ලැබුවා. Yes, there were times when the devil made people to use gold in a wrong way, evil way, idolatrous way. But gold is not bad. அதற்காக தங்கம் கெட்ட ஒன்றல்ல. ඒකට කියලා රත්තරන් කියලා කියන්නේ නරක දෙයක් නොවේ. தங்கம் தெய்வீகத்தை குறிக்கின்ற ஒரு உலோகம். රත්තරන් කියලා කියන්නේ කියන්නේ දේවත්වය පිළිබිඹු කරන්නා වූ එක ලෝහයක්. Gold is something that shows divinity. Wow. தங்கம். அதனால் தான் ஆண்டவர் என்ன செய்தார்? එම නිසා තමයි දෙවියන් වහන්සේ මොනවද කරේ? பாருங்கள், ஆசரிப்பு கூடாரத்தை செய்வதற்கு தங்கத்தை பயன்படுத்தினார். කූඩාරම් මණ්ඩපය ගොඩනගන්න රත්තරන් භාවිතා කළා. God told Moses to use gold to erect the tabernacle. Gold was used to erect the Ark of the Covenant.
உடன்படிக்கை பெட்டியை செய்வதற்கு தங்கம் பயன்படுத்தப்பட்டது. ගිවිසුම් පෙට්ටිය හදන්නට රත්තරන් භාවිතා කළා. தேவாலயத்தை கட்டுவதற்கு தங்கம் பயன்படுத்தப்பட்டது. දේව මාලිගාව ගොඩනගන්න රත්තරන් භාවිතා කළා. Gold was used to erect the temple. ஆகாய் 2:8 என்ன சொல்லுகிறது? හාගායි දෙවනි පරිච්ඡේදයේ 8 වෙනි පදේ කුමක්ද කියන්නේ? Haggai chapter 2 and verse 8 says, silver and gold are mine. பொன்னும் வெள்ளியும் என்னுடையது. වහන්සේ කියනවා රත්තරන් රිදී මාගේය කියලා. உங்களுக்கு விருப்பம் இல்லாதவங்க நீங்க நகை போடாதீங்க, அது எந்த பிரச்சனை இல்லை. ඔබට කැමති නැති අය ඔබලා මේ ආභරණ පළඳින්න එපා. உங்களுடைய பிரதிஷ்டையை நான் மதிக்கிறேன். ඔබගේ ප්‍රකාශය මම ගෞරවයට දක්වනවා. Now if you are somebody who despise wearing gold and if you say no, that is the covenant between God and I will not wear gold, well, I respect your opinion, that's fine. ஆனா நான் தங்கம் போடுவேன். හැබැයි මම නම් රත්තරන් පළඳිනවා. I wear gold. I love gold. Why? Because gold belongs to God. தங்கம் தேவனுக்கு சொந்தமானது. මොකද රත්තරන් අයිති දෙවියන් වහන්සේට. புரியுதா? நான் உங்களை நியாயம் தீர்க்க மாட்டேன், நீங்கள் என்ன நியாயம் தீர்க்க வராதீங்க. මම ඔබලා විනිශ්චය කරන්නේ නැහැ. හැබැයි ඔබලා මාව විනිශ්චය කරන්න එන්න එපා. Now I don't judge you, so please don't judge me. Gold belongs to God. So that's so good. It's so good that it belongs to God. தங்கம் எவ்வளவு நல்லது என்றால் அது ஆண்டவருடையது. රත්තරන් කොච්චර හොඳයිද කියලා කිව්වොත් ඒක දෙවියන් වහන්සේගේ. හොඳට ගියා. அப்புறம் நீங்கள் பார்த்தால் யோபு 23:10 வாசிக்கிறோம். யோப் 23:10 අපි කියවනවා. No, we are not reading these verses. Jot these down to check if I am saying the right verses. Job 23:10, Job says, well, after all these things, all these problems that I have, the testings, I will be refined and come out as gold. இந்த சோதனைகள் வேதனைகளை தாண்டி நான் வெளியே வரும் பொழுது මේ සෑම පරීක්ෂාවකින්ම වේදනාවකින්ම එළියට ආවට පස්සේ புடமிடப்பட்ட தங்கத்தை போல மிளிர்வேன். හරියට මේ පිරිසිදු කරනු ලැබුණා වූ රත්තරන් වගේ දිදුලනවා. உங்களுக்கு தெரியுமா தங்கம் இருக்கிறதே, தங்கத்தை அப்படியே ஒரு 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 தட்டு மாதிரி செய்தால் முகம் பார்க்கிற கண்ணாடியை போல நம்மை பார்க்கின்ற அளவுக்கு தெளிவானது. ඔබ දන්නවනේ මේ රත්තරන් කියන්නේ රත්තරන්, ඒ රත්තරන් වලින් මෙහෙම තැටියක් හැදුවා නම් ඒ තැටියෙන් අපේ මුහුණ බලන තත්වයට පත් කරගන්න පුළුවන්. If we can make a mirror purely of gold, it will really reflect you so perfectly. Such a wonderful precious metal is gold. மத்தது அது துரு பிடிக்காது. ඉතින් රත්තරන් කියලා කියන්නේ මලකට කන දෙයක් නෙවෙයි. எங்கே போட்டு வைத்தாலும் அது அழியாது, அது இருந்து கொண்டே இருக்கும். කොහේ දාලා තිබ්බත් ඒක විනාශ වෙන ද්‍රව්‍යයක් නෙවෙයි. It will not corrode, it will not erode, and even if you burn the gold, it will melt, but then it will stiffen itself up. It will not be destroyed. தங்கத்தை நீங்கள் நெருப்பிலே போட்டு எரித்தாலும் உருகி அப்புறம் திரும்ப கட்டியாகுமே ஒழிய அழிந்து போகாது. ඉතින් රත්තරන් කියලා කියන්නේ ඔබට එපා වෙලා ඔබ පුච්චලා එහෙම දැම්මොත් එහෙම මේ පුච්චන දේ ගුලි ගහලා කොහේ හරි පැත්තකදී හැබැයි කවදාකවත් විනාශ වෙන්නටපත් වෙන දෙයක් නෙවෙයි රත්තරන් කියලා කියන්නේ. வெளிப்படுத்தல் 21:18 இருந்து 21 வரை நீங்கள் வாசித்தால் එලිතරව පොතේ 21 වෙනි පරිච්ඡේදයේ 18 ඉඳලා 21 වෙනි පදේ දක්වා කියවුවා නම් பரலோகத்திலே தங்கம் தக தக தகவென மின்னிக் கொண்டிருக்கிறது. ඒ කියන්නේ ස්වර්ගයේ මේ රත්තරන් ඇවිල්ලා මේ මාර විදිහට දිදුලමින් තිබෙනවලු. If you read Revelation chapter 21 verses 18 to 21, you will see that the heaven is full of gold. My goodness. So gold is so precious and it's divine. It symbolizes divinity. தங்கம் என்பது அவ்வளவு பெருமதியானது. රත්තරන් කියලා කියන්නේ එතරම්ම වටිනවා. அது தெய்வீகத்தை காட்டுகிறது. එය දේවත්වයේ නැත්තම් දිව්‍යමය ස්වභාව පිළිබිඹු කරනවා. அதனால் தான் பிசாசு என்ன செய்து வைத்திருக்கிறான்? එම නිසා තමයි යකා මොනවද කරන්නේ? பாபிலோன் காலத்திலே இருந்து இன்று வரை தேவனை அறியாதவர்கள் மத்தியிலே பிரமத தெய்வங்களுக்கு தங்கத்தை போட்டு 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 தங்கம் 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 என்று தடுமாறிக்கொண்டு திரிகிறார். ඉතින් බාබිලෝන් කාලේ ඉඳලා අද දක්වා අන්‍ය ආගම් වල දෙවිවරුන්ට රත්තරන් කියලා දාලා රත්තරම්ම කියලා ඒ මැද්දේ මැරිගෙන ඉන්නවා. That is why the devil knows the importance of gold, and from the time of the Babylonian cult all the way to today, the devil wants to use gold in religions that are not gods. Right? So in every religion, every god has gold. ஆனா அத பார்த்தோம் நம்ம நினைக்கிறோம் அப்ப நமக்கு தங்கம் கூடாதோ ஐயோ. ඉතින් ඒක බලන අපි හිතනවා අයියෝ රත්තරන් කියන්නේ අපිට හොඳ නැහැ කියලා. When we see that, we say no, we despise gold. அங்க பவுலும் பேதுரும் சொல்லிட்டாங்க தானே புதிய ஏற்பாட்டுல. පාවුල් තමයි පේතුරුස් කියවනේ අලුත් ගිවිසුමේ. ஸ்திரீயானவள் பொன்னினால் தன்னை அலங்கரியாமல்
මේ ස්ත්‍රිය කියලා කියන්නේ ආභරණ වලින් තමාව අලංකාර කරගන්න නැතුව You know, in the New Testament, once Paul and another time Peter said, and they have written that a woman should not adorn herself in gold, but the other virtues should she entertain. மற்ற விஷயங்களில் அவள் கவனமாக இருக்க வேண்டும். නමුත් අනිත් දේවල් වලින් ඇය ප්‍රවේශම්ම සිටිය යුතුයි. ஐயோ, அதை புரிஞ்சுக்கிறாம இப்ப நம்ம எல்லாம் தங்கத்தை வெறுக்க தொடங்கி. දැන් ඒක වටහා ගන්න නැතුව ඉතින් එදා ඉඳලා මොනවද කරන්න පටන් ගත්තේ? අපායේ රත්තරන් ඔක්කොම එපා කරන්න පටන් You ගත්තා. know, we don't understand why they say what they say, and we despise gold. And at one point in the Old Testament, when these fellows made gold, idols out of gold, God said, don't wear gold. So we hold on to that. பழைய ஏற்பாட்டிலே தங்கத்தை வைத்து பிசாசு உருவத்தை செய்தபடினால் පරණ කිව්සුමේ රත්තරන් තියලා යක්ෂයාගේ රූපයක් හදපු නිසා ஆண்டவர் சொன்னார் தங்கம் வேண்டாமடா வீசி விடு என்று. දෙවියන් වහන්සේ කිව්වා රත්තරන් එපා විසික් කරලා දාපන් කියලා. அதை பிடித்துக் கொண்டு தடுமாறிக்கொண்டு. ඒ කාල්ලාගෙන දඟලගෙන ඉන්නවා. உங்களுக்கு நான் ஒன்று சொல்லுகிறேன். බෑ මම ඔයාලට එකක් කියන්නම්. சாலமோனுக்கு தங்கம் கிடைத்ததை ஆவியானவர் காட்டினது සාලමොන්ට රත්තරන් ලැබුණු එක ගැන සුද්ධාත්මයන්න් වහන්සේ පෙන්눔 කරනු ලැබුවේ இயேசுவானவரை அடையாளப்படுத்தும் அந்த திவ்ய தன்மை சாலமோனுக்கு இருக்கிறது என்று காட்ட. යේසුස් වහන්සේ පිළිබිඹු කරන්නා වූ දිව්‍යමය ස්වභාවය සාලමෝන්ට තිබුණා යයි සඳහන් කිරීම පිණිස. The reason why the Holy Spirit inscribes gold in that verse is to show that Solomon is portrayed with the divine attribute as a type of Christ. Now in that I am not saying Solomon was divine. Now don't misconstrue what I say. சாலமோன் திவ்யமானவன் என்று நான் சொல்லவில்லை. ஐயா ඒ කියන්නේ සාලමෝන් දිව්‍යමය පුද්ගලයෙක් කියලා කියවෙන අයියෝ. சாலமோன் அடையாளமாய் காட்டும் இயேசுவானவர் தேவன் என்று காட்டும். සාලමෝන්ගේ සලකුණක් හැටියට පෙන්눔 කරන්නා වූ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා තමයි ප්‍රකාශ කළේ. To show Jesus, who is represented by Solomon, is God. So I want to tell you that our Jesus is God. நமது இயேசுவானவர் தேவன் என்பதனை நான் பிரகடனப்படுத்த விரும்புகிறேன். අපේ යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා ප්‍රකාශ කරන්න කැමති වෙනවා. அதனால் தான் அந்த சாஸ்திரிகள் வந்த பொழுது එම නිසා තමයි ශාස්ත්‍රවන්තයන් එන විට அவர்கள் கொடுத்த பொருட்களில் முதன்மையானது தங்கம். ඔවුන් ලබා දුන්නා වූ ත්‍යාග වලින් මුල් තැන ගත්තේ රත්තරන්. Now when the Magi came, the first of the gifts that they gave was gold. இப்ப தங்கத்தை பற்றி கூடுதலாய் நான் பேச விரும்பவில்லை, எனக்கு நேரம் இல்லை. දැන් රත්තරන් ගැන වැඩිදුර කතා කරන්න කැමති නෑ. ඒ කිව්වොත් මට වෙලාව නැහැ. I don't have a lot of time to talk about gold. Let me go to the second one, silver. வெள்ளியை பற்றி பேசுவோம். දෙවෙනි එක ගැන අපි කතා කරමු රිදී ගැන. 320 தடவை வருகிறது. 320 වතාවක් පැමිණෙනවා බයිබලයේ රිදී පිළිබඳව. Silver is mentioned 320 times in the Bible. இப்போதான் உங்களுக்கு நல்ல ஒரு விஷயத்தை காட்ட போகிறேன். දැන් තමයි ඔබට හොඳ දෙයක් ඔබලාට පෙන්වන්න යන්නේ. இப்போ I'm going to show you something very interesting, right? இப்போ இயேசுவானவர் தேவன் என்று காட்டுகின்ற பல வசனங்கள் உண்டு. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා කතා කරනව බොහෝ වගන්ති තිබෙනවා. அதிலே ஒன்று முக்கியமானது தான் யோவான் 1:1. එයින් වැදගත්ම වදන තමා යොහන් 1:1. Now we know there are so many scriptures that show the divinity of Jesus. The most important of which happens to be John 1:1. In the beginning was the Word. The Word was with God, and the Word was God. அதிலே வார்த்தை இருந்தது. පටන් ගැනීමේ දෙවියන් වහන්සේ වාක්‍යානෝ සිටිසේක. And அந்த வார்த்தை தேவனிடத்தில் இருந்தது. ඒ වාක්‍යානෝ දෙවියන් වහන්සේ සමග සිටිසේක. அந்த வார்த்தை தேவனாய் இருந்தது. ඒ වාක්‍යානෝ දෙවියන් වහන්සේ ලෙස සිටිසේක. அப்போ வார்த்தையானவர் தேவன் என்று காட்டுகிற உலோகம் எது? වාක්‍යානෝ දෙවියන් වහන්සේ ලෙස ප්‍රකාශ කරන්නේ කුමක්ද? එහෙම ප්‍රකාශ කරන ඒ වටිනාම දේ මොනවාද? තංගම්. රත්තරන්. So what precious metal shows Jesus as God? Gold. அந்த வார்த்தை நமக்கு வந்திருக்கிறது அல்லவா? ඒ වචනේ අප මැදයට පැමිණ තිබෙනව නේද? ஒரு வசனத்தை வாசிப்போமா? එක වදනක් පමණක් අපි කියවමු. Now that the word has come to us, let's run to Psalm chapter 12 and verse 6. 12ஆம் சங்கீதத்தில் 6வது வசனத்தை கொஞ்சம் வாசிப்போமே. ගීතාවලියේ 12 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදේ අපි මොහොතකට කියවමු. கர்த்தருடைய சொற்கள், அதாவது கர்த்தருடைய வார்த்தை
மண் குகையில் 7 தரம் உருக்கி புடமிடப்பட்ட வெள்ளிக்கொப்பான சுத்த சொற்களாய் இருக்கிறது. ස්වාමින් වහන්සේ කියන සේක එනම් ස්වාමින් වහන්සේගේ වචනය පොළොවේ උදුනක සත්වරක් පවිත්‍ර කළ රිදීමෙන් ස්වාමින් වහන්සේගේ වචන පිරිසිදුය. The words of the Lord are pure words, as silver tried in a furnace of earth, purified 7 times. கர்த்தருடைய வார்த்தை என்றால் யார்? சத்தமா சொல்லுங்க. ස්වාමින් වහන්සේගේ වචනය කියලා කියන්නේ කවුද? හයියෙන් කියන්න බලන්න. Who is the word of God? Tell me loud. Jesus. இயேசுவான். යේසුස් වහන්සේ. அப்போ இந்த இடத்திலே கர்த்தருடைய வார்த்தை வெள்ளியாய் இருக்கிறது என்று சொல்லப்பட்டிருக்கிறது. ඉතින් මෙම ස්ථානයේ ස්වාමින් වහන්සේගේ වචනය රිදීමෙන් කියලා සඳහන් වෙනවා. Here in this verse, the word of God is compared to silver. What silver? The silver which is inside the soil. மண் குகையிலே உருக்கப்பட்டது என்று ඒ சொல்லப்பட்டிருக்கிறது. කියන්නේ මෙම ස්ථානයේ සඳහන් කරනවා ඒ කියන්නේ පොළොවේ උදුනක සත්වරක් රත් කළ රිදී කියලා. இந்த வெள்ளி எங்கே இருக்கிறது? මේ රිදී කොහෙද තිබෙන්නේ? மண்ணிலே. පස්වල. Where is this silver on the earth? அப்போ එසේනම් வார்த்தையாகிய இயேசு பரலோகில் தங்கம், වචනය නැමැති යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ ස්වර්ගයේ රත්තරන්. so Jesus, the word of God in heaven, is gold. வார்த்தையாகிய இயேசு பூமியிலே வெள்ளி. වචනය නැමැති යේසුස් වහන්සේ භූමිය තුලදී රිදී. So the word of God, Jesus, on earth is silver. அப்படியானால் එසේනම් தங்கம் தேவனாகிய இயேசுவை காட்டுகிறது, රත්තරන් දෙවියන් වහන්සේ වූ යේසුස් වහන්සේව පිළිබිඹු කරනවා. வெள்ளி மனிதனாகிய இயேசுவை காட்டுகிறது. රිදී මනුෂ්‍යයා වූ යේසුස් වහන්සේව So පිළිබිඹු කරනවා. gold shows Jesus the God and silver shows Jesus the man. ආමෙන්. புரியுதா உங்களுக்கு? වැටහෙනවද බලන්න? இரண்டாவதாக ஏன் வெள்ளியை பரிசுத்த ஆவியானவர் எழுதுகிறார்? දෙවනුවයි රිදී සඳහන් කරන්නේ ශුද්ධාත්මයන්න් වහන්සේ දෙවනි වතාවට. 2 என்பது பிரிவு. දෙක කියලා කියන්නේ බෙදීම. Why would the Holy Spirit list silver as the second thing in this verse? 2 means separation. God separated himself from God and became a man, and that is why it's silver. தேவனிடத்திலிருந்து பிரிந்து பூமிக்கு வந்தார். அதுதான் இரண்டாவதாக வெள்ளி காட்டப்படுகிறது. දෙවියන් වහන්සේගෙන් වෙන් වෙලා භූමියට පැමිණියා. ඒක තමයි දෙකෙන් බෙදීමෙන් පෙන්눔 කරන්නේ. அதனால் பிசாசு என்ன செய்தான் தெரியுமா? එම නිසා යක්ෂයා මොනවද දන්නවද කරේ? அவனுக்கு இதெல்லாம் தெரியும். ඌට ඔක්කොම දන්නවා. You know the devil knows the secret behind silver. அதனால் என்ன செய்தான் தெரியுமா? ඒ නිසා මොනවද දන්නවද යක්ෂයා කරාවේ? எஸ்தரனுடைய காலத்திலே එස්තර්ගේ කාලෙදී ஆமானை பயன்படுத்தி හාමාන්ව භාවිතා කරලා முழு யூதர்களையும் அழிக்க தீர்மானித்தானே பிசாசு. ஞாபகம் இருக்கிறதா? මතකද යක්ෂයා විසින් තීරණය කරවවා හාමාන් කරනකොට සෑම යුදෙවක්ම සමූල ඝාතනය කරන්න ඕන කියලා. Do you remember during the days of Esther, the devil used Haman to try to destroy the entire Jews? What will happen if all the Jews were destroyed? Jesus couldn't come. எல்லா யூதர்களும் அழிக்கப்பட்டால் என்ன நடக்கும்? සෑම යුදෙවක්ම සමූල ඝාතනය කරන කුමක්ද සිද්ධ වෙන්නේ? இயேசுவுக்கு வர முடியாது. යේසුස් වහන්සේට පැමිණෙන්න බෑ. எஸ்தர் 3ஆம் அதிகாரம் 9வது வசனத்தை பாருங்கள். එස්සර් 3 වෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදේ කියවන්න. Now come to Esther chapter 3 and verse 9. ராஜாவுக்கு சம்மதியானால் அவர்களை, அதாவது யூதர்களை அழிக்க வேண்டும் என்று எழுதி அனுப்ப வேண்டியது. அப்பொழுது நான் ராஜாவின் கஜானாவிலே கொண்டு வந்து செலுத்த 10,000 தாலந்து வெள்ளியை எண்ணி காரியக்காரர் கையில் கொடுப்பேன். Read in English. If it please the king, let it be written that they may be destroyed, and I will pay 10,000 talents of silver to the hands of those that have the charge of the business to bring it into the king's treasuries. රජතුමා ප්‍රසන්න නම් ඔවුන් නැති කරන දමන හැටියට ලියා හරනු ලැබේවා. මමද රාජ භාණ්ඩාගාරයට ගෙනෙන පිණිස රාජකාරිය බානකාරයන් අතර රිදී තලන්ත දසදහසක් කිරා දෙන්නෙමි කීවේ. கவனிங்க. හොඳට අවධානය යොමු කරන්න. யூதர்களை அழிக்க ஆமான் செலவழிக்க விரும்பினது எதை?
යුදෙව්වන්ව විනාශ කරන්න හාමාන් විසින් වියදම් කරන්න කැමති වුණේ කුමක්ද? வெள்ளிය. රිදී. Haman was prepared to pay what? Not gold, not any other. Silver for the people to destroy the Jews. இயேசுவை கொலை செய்ய காட்டிக் கொடுக்க யூதாசுக்கு கிடைத்த பணம் தங்கமா? යේසුස් වහන්සේව මරන්න පාවා දෙනු ලැබූ යුදස්ට ලැබුණා වූ මුදල රත්තරන්ද? இல்லை, வெள்ளிக்காசு. නෑ, රිදී කාසි. So Judas received a payment to betray Jesus so that Jesus could be killed. In what form was the payment come? Silver. அப்போ வெள்ளி என்பது மனிதனாய் வந்த இயேசுவை குறிக்கும் என்று பிசாசுக்கு தெரியும். එසේනම් මේ රිදී කියලා කියන්නේ මනුෂ්‍යයා ලෙස පැමිණියා වූ යේසුස් වහන්සේ සංකේතවත් කරනවා කියලා යක්ෂයාට දන්නවා. The devil knows that silver symbolizes Jesus, the incarnation. And he used that silver to try to destroy that incarnation. அந்த மனிதனாய் ஒன்று இயேசு மனிதனாய் வரக்கூடாது என்று நிறுத்த பயன்படுத்தினதும் வெள்ளி. මනුෂ්‍ය යේසුස් වහන්සේ මනුෂ්‍යෙක් වෙලා එන්න හොඳ නෑ කියලා තීරණය කරනු ලැබුවෙත් රිදී. வந்து விட்டாரே, சரி கொல்லுவோமே என்று அந்த கொலைக்கு காட்டிக் கொடுக்க பயன்படுத்தினதும் வெள்ளி. පැමිණියානේ අනේ ඉතින් මරමු කියලා තීරණය කරලා ලැබලා ඒ පාවා දීමටත් ගෙවනු ලැබුවේ රිදී. So the devil tried to use silver to stop the Messiah from coming, but he came, so he tried to kill him by using silver. Can you see that? விளங்குதா உங்களுக்கு? වැටහෙනවද ඔබලාට? அப்போ தங்கம் தேவனாகிய இயேசு. එසේනම් රත්තරන් කියලා කියන්නේ දෙවියන් වහන්සේ වූ යේසුස් වහන්සේ. So gold, God, Jesus, and that's number one. Number one is God. ஒன்று தேவன். එක කියලා කියන්නේ දෙවියන් වහන්සේ. இரண்டு பிரிவு. දෙක කියලා කියන්නේ බෙදීම. மனிதனாய் அவர் வந்தார். මනුෂ්‍යෙක් වශයෙන් උන්වහන්සේ පැමිණියා. அதை காட்டுகிறது வெள்ளி. ඒක පෙන්눔 පිළිබිඹු කරන්නේ රිදී. Number two, he separated himself from heaven and he came as a human, and the Son of Man is symbolized by silver. இப்ப விளங்குதா உங்களுக்கு? දැන් වැටහෙනවද ඔබලාට? ஆபிரகாம் தங்கமும் வெள்ளியும் நிறைந்த ஒரு ஐஸ்வர்யவானாய் இருந்தார் என்று ஆதியாகமம் சொல்லுகிறது. උත්පත්ති පොත ප්‍රකාශ කරනවා ආබ්‍රහම් රත්තරන්නුත් රිදී වලිමුත් ඒ කියන්නේ පිරුණා වූ පුද්ගලයෙක්ව සිටියා කියලා, පොහොසත් වූ පුද්ගලයෙක්ව සිටියා කියලා. The Bible says in Genesis that Abraham was so rich in gold, silver and animals. அப்புறம் மிருகங்களும் தான். ඊට පස්සේ සත්වයන් සිටියා. அது கூட இயேசுவினுடைய ஒரு அடையாளம். ஐயோ அதுக்கெல்லாம் போனா நான் 4 நாள் பேசிக்கிட்டு இருப்பேங்க. ඒකත් එම ස්ථානයේ කතා කරන යේසුස් වහන්සේ ගැන එම ස්ථානයත් ගැන දවස් 4ක් විතර කතා කරනවා. If I talk about that, I need 4 more days to cover that. Let's go to ivory. இப்போ யானை தந்தத்துக்கு போவோம். ඊට පස්සේ අපි ඇද්දත් වලට යමු, ඇද්දල වලට යමු. இப்போ தமிழ்லையும் சிங்களத்திலையும் ஜோக் என்னன்னா யானை தந்தம், யானை என்று வருகிறது. දැන් සිංහලෙමුත් ඒ වගේම දෙමළ භාෂාවෙම සඳහන් වෙන්නේ ඇද්දල කියලා. Now in Tamil and in Sinhala it says elephant tooth, but in English it says ivory. Do you want to know the Hebrew word for that? அதனுடைய எபிரேய சொல் உங்களுக்கு வேணுமா? ඒකේ හෙබ්‍රේව වදන ඔබලාට අවශ්‍යද? Shin. ෂින්. அதாவது letter shin and the letter nun. That's all. Okay? Shin எழுத்தும் nun எழுத்தும். ෂින් අක්ෂරයත් ඒ වගේම නුන් අක්ෂරයත්. இப்போ දැන් யானை தந்தம் மாத்திரமல்ல ஷின் என்பது. ඇද්දත් පමණක්ම නෙවෙයි මේ ෂින් කියලා සඳහන් වෙන්නේ. அதையொத்த இப்போ காண்டாமிருகத்துக்கும் இருக்கிறதே தந்தம். ඒ කියන්නේ අර මේ මොකද්ද මේ මේ රයිනෝසිරස්ටත් තියෙනවනේ මෙහෙම දාලා. සිංහල මොනවද කියන්නේ? කාණ්ඩ. මුර්ගියානේ. මුර්ගියා නමක් නෑ ඒකට. නෑ රයිනෝසරය. යයන්නත් දාන්න සිංහල කරන්න. The rhinoceros has, so the poachers even hunted those animals to retrieve those, that is also ivory. அந்த rhino காண்டாமிருகம் தானே, காண்டாமிருகத்தினுடைய அந்த தந்தத்தையும் எடுப்பார்கள். ඉතින් ඔය රයිනෝසිරසයාගෙත් මේ දත් ගන්නවා. உங்களுக்கு தெரியுமா? ඔබට දන්නවද? பிலேயாம் இஸ்ரவேலை குறித்து என்னாகமம் 23 வாக்கியங்களை எடுத்துரைக்கும் போது ගණන් කතාව 23 වෙනි පරිච්ඡේදයේ බාලාම් විසින් සමහරක් වදන් ඊශ්‍රායල් වරුන්ට ප්‍රකාශ කරන අවස්ථාවේදී இஸ்ரவேலர்களுக்கு காண்டாமிருகத்துக்கு ஒப்பான
விதமான பலன் இருக்கிறது என்று சொல்லுகிறார். வாசித்து பாருங்கள். කියවල බලන්න ඊශ්‍රායලුන් ගැන ඔවුන්ගේ බලය සඳහන් කරේ කොහොමද? අර මහා විශාල සත්වයා නැත්නම් අර රයිනෝසරයාගේ ශක්තිය තිබෙනවා කියලා. You know, when Balaam was uttering his oracles against Israel in favor of Balak, the Moabite king, Balaam prophesies that Israel has the strength of the rhinoceros. From where does Israel get his strength? இஸ்ரவேலுக்கு எங்கிருந்து பலம் வருகிறது? ඊශ්‍රායල්ට මේ ශක්තිය කොහෙන්ද පැමිණෙන්නේ? இயேசுவிலிருந்து. යේසුස් වහන්සේගේ. The power for Israel comes from Jesus. And if rhinoceros is the power, then Jesus is rhinoceros. Symbolically. அப்போ காண்டா மிருகம் தின் பலன் அவர்களுக்கு வருகிறது என்றால் அடையாள ரீதியாக அந்த இடத்துல காண்டா மிருகம் என்று வருவது இயேசு. දැන් මේ මිසානේ ওই විශාල මුර්ගයාගේ සත්‍යය කියලා සඳහන් වෙන්නේ කවුද? ඒ කියන්නේ සලකුණක් හැටියට හරියට රයිනෝසීරස් වගේ. යේසුස් වහන්සේ රයිනෝසීරස් වගේ. සංකේතාත්මකව කියන්නේ නැත්තම් එක එක පිටත් වෙයි අන්න සුරේෂ් දේශනා කරනවා යේසුස් වහන්සේ කියන්නේ රයිනෝ කියලා. රයිනෝ කියන්නේ asbestos sheet ලංකාවේ. விளங்குதா? இயேசு என்பவர் காண்டாமிருகம் என்று பிரசங்கம் பண்றான்னு சொல்லுவாங்க. யோ இப்போ දැන් ஒரு பயங்கர ரகசியத்தை இங்கே ஆண்டவர் காட்டுகிறார். බහනක වූ රහසක් අභිරහසක් දෙවියන් වහන්සේ මේ ස්ථානයේ පෙන්වුම් කරනවා. God is going to show something very interesting, a mysterious truth here. யானையிலிருந்தோ காண்டாமிருகத்திலிருந்தோ தந்தத்தை எடுக்க என்ன செய்ய வேண்டும்? අලියගෙන් හරි රයිනෝසීරස්ගෙන් හරි මේ ඔවුන්ගේ ওই වටිනා දත් ලබා ගන්න මොනවද කරන්න ඕන? What should you do to acquire the ivory of an elephant or a rhino? You have to kill the animal. அந்த மிருகம் கொல்லப்பட வேண்டும். ඔය දැවැන්ත සත්වයන්ව ඝාතනය කරන්න ඕන. நமக்கு இயேசுவானவருடைய உயிர்த்தெழுந்த வல்லமை வந்ததற்கு காரணம் என்ன? අපිට යේසුස් වහන්සේගේ උත්ථාන වීමේ බලය පැමිණෙන්න හේතුව කුමක්ද? இயேசுவானவர் மரித்தார். යේසුස් වහන්සේ මැරුණා. How did we Christians acquire power, the resurrected power of Christ? Because Jesus died. If Jesus did not die, we would never have power. இயேசுவானவர் மரித்திருக்காவிட்டால் நமக்கு வல்லமை கிடையாது. යේසුස් වහන්සේ මැරුණ නැත්නම් අපිට කිසිම බලයක් නැහැ. நம்ம ஆளுகளை கொஞ்சம் பாரேன் துஷார். අපේ අය නික බලන්නකෝ. இவ்வளவு ஒரு பயங்கர விஷயம் சொல்றேன் மாதிரி இடிச்ச புளிய தின்னு இந்த இடத்துல மாட்டிக்கிட்டு இருக்கிற மாதிரி இப்படி பேந்த முழிச்சுக்கிட்டு இருக்கிறது என்ன செய்யலாம் இதுகளை? මේ කට්ටිය බලනකොට කොහොමද දන්නවද ඉන්නේ අර ගුණා තනකොළ කාලා නිකන් උගුරේ හිර වුණා වගේ ඒක වමාරා ගන්නත් බැරිදෝ ගිල ගන්නත් බැරුව ඉන්නවා වගේ තමයි ඉන්නේ. මොනවද කරන්නේ මේ අයට? I am over excited because we are learning something new for the first time and it's so amazingly accurate. ஒரு பயங்கர சத்தியத்தை மொத்த தடவை கேட்கிறோம் செல்லும். ඉතා භයානක සත්‍යයක් ඇවිල්ලා ප්‍රථම වතාවට අහනවා. இவ்வளவு காலம் யாருக்காவது தெரிஞ்சிருந்தா யானை தந்தம் என்பது இயேசுவினுடைய உயிர்த்தெழுந்த வல்லமைன்னு? කාට හරි මෙච්චර කාලයකට දන්නවද මේ අලියන්ගේ තියෙන මේ මුතු මේ දත් කියලා කියන්නේ මේ යේසුස් වහන්සේගේ මේ උත්ථානය සඳහන් කරන දෙයක් කියලා? Did any one of you know that ivory symbolizes the resurrected power of Jesus? So why the hell are you sitting like this like a baboon? அப்படின்னா ஏன் அப்படி புடிச்சு வச்ச மாறி உட்கார்ந்து இருக்கிறீங்க? ඉතින් මොනවටද මේ ඉටි ගෙඩියක් වගේ හොම ගල් වෙලා ඉන්නේ? எனக்குன்னா ஒத்தச்சிக்கிட்டு பாஞ்சு குத்திக்கணும் மாதிரி இருக்குது. මට නම් උඩ පැනලා කඩාගෙන පයින්න ඕන වගේ තියෙනවා. இன்னும் சில விஷயங்களை உங்களுக்கு காட்ட போகிறேன். සමහර දේවල් වලට තවත් පෙන්වන්න යනවා. எத்தனை பேர் சொல்லுவீங்க ஐயோ புது விஷயம் எல்லாம் படிக்கிறோம் அப்படின்ட்டு? අයියෝ කී දෙනෙක් කියනවාද අලුත් දේවල් ඉගෙන ගන්නවා How කියලා? many of you all say wow we never thought these things are there in the Bible? Are you excited? How many of you are excited? எத்தனை பேர் excited ஆ இருக்கீங்க? இல்ல முடிக்கமா போய் திம்பமா? කී දෙනෙක් excited? வீட்டுக்கு போமா? කී දෙනෙක් කියනවා නෑ ඔක්කොම ඕන ඉවර කරලා ගිහම කමු කියලා කී දෙනෙක් කියනවාද? Shall you wind it up and shall you go and eat and go home? Flipping neck. හෙල්ලෙන බෙල්ල. තද වෙනවාම. இது அமெரிக்கால பண்ணி இருக்கணும். මේකම ඇමරිකාවේ කරලා තියෙන්න ඕන. அவெல்லாம் வெள்ளங்காட்டியும் கத்துவாங்க வாவ் அப்படி. ඒ කියන්නේ තේරෙන්නේ නැතුණත් කකන වාව් ගාලා. Look, බලන්න. let it be an elephant, an African or an Indian elephant, and we have evidence to prove that even Sri Lankan elephants
were killed, for them to acquire the tusks thereof, to send to Solomon. சாலமோனுக்கு அனுப்புவதற்கு இலங்கையிலே கூட யானைகள் கொல்லப்பட்டு தந்தங்கள் அனுப்பப்பட்டன என்று நமக்கு ஆதாரம் இருக்கிறது. ඉතින් සාක්ෂි තිබෙනවා අපිට සාලමොන්ගේ කාලේදී සාලමොන් විතරත් ඔය ඇද්දල්ලා නැත්තම් ඔය ගජමුතු යවන්න අලින්ව ඝාතනය කරා කියලා. உங்களுக்கு தெரியுமா எந்த அளவுக்கு அவருக்கு உலகில் பல நாடுகளில் இருந்து ஆப்பிரிக்காவிலும் ஆப்பிரிக்க யானைகள் உண்டு, இந்தியா இப்படி பல நாடுகளில் இருந்து யானை தந்தங்கள் எந்த அளவுக்கு வந்தன என்றால் அவர் யானை தந்தத்தால் ஒரு அரண்மனையை செய்தார். ඔබ දන්නවද කොතරම් ඔහුට ඇද්දත් නැත්තම් ඔය ඇත් මුතු ලැබුණාද කියලා ගජමුතු ලැබුණාද කියලා කිව්වොත් ඒ ගජමුතු වලින් ඔහු එක මාලිගාවක්ම නිර්මාණය කරා මුළු ලෝකෙම ලැබුණ ගජමුතු. You know, African elephants, Indian elephants, you know, these tusks were given to Solomon in such a great volume that he built an entire palace with ivory. It's called Ivory Palace. Amazing. Right? ஆனால் அந்த தந்தம் கிடைக்க அந்த மிருகம் கொல்லப்பட வேண்டும். හැබැයි ඇද්දල ලබා ගන්න ඒ සතාව මරන්න ඕන. You know, in order to acquire the ivory, that animal needs to be killed. நமக்கு தெரியும் இயேசுவானவர் ஆடாக மரித்தார். අපි දන්නවා යේසුස් වහන්සේ බැටළුවෙක් ලෙස මැරුණා. Jesus died as a sheep. He died as an ox. அவர் ஒரு காளையாக மரித்தார். ගවයෙක් ලෙස මැරුණා සමහර. You single இயேசுவானவர் புறாவாக மரித்தார். ஆமாவா இல்லையா? යේසුස් වහන්සේ පරවෙක් ලෙස මැරුණා මතකද? Jesus died as a dove. Now that is what we learned when we examined the word hilasmos in 1 John. அந்த கிருபாதார பலி ஹிலாஸ்மோஸ் என்று வருகின்ற அந்த 1 யோவானின் சொல்லிலே நான் ஒரு முறை உங்களுக்கு கற்றுக் கொடுத்தேன். යේසුස් වහන්සේ ගැන කියන්නේ 1 යොහන් පළවෙනි පරිච්ඡේදය උගන්වනවා මේ හිලාස්මෝස් කියලා. ඒ කියන්නේ இன்றைக்கு உங்களுக்கு சொல்லுகிறேன். අදත් ඔබලට කියලා දෙන්නම්. I am telling you today, இயேசுவானவர் யானையாகவும் மரித்தார், காண்டா மிருகமாகவும் மரித்தார், நமக்கு தந்தத்தை கொடுப்பதற்காக. යේසුස් වහන්සේ අර අලියෙක් ලෙසත් මැරුණා, ඒ දැවන්ත සතෙක් ලෙස, ඒ වගේම රයිනෝසිරස් කෙනෙක් හැටියට මැරුණා. මොකද අපිට ජීවනය දීම සඳහා. Let me tell you today that Jesus also died as an elephant and he died as a rhinoceros to give us the ivory. Wow, aren't you excited? அதுவும் எத்தனையாவதாக ஆண்டவர் எழுதுகிறார் இதை? ඉතින් මේක කීවෙනි වතාවටද දෙවියන් වහන්සේ ලියන්නේ මේ පිළිබඳව? කීවෙනි tag හැටියටද? තුන්වෙනි, மூன்றாவதாக. තුන්වෙනි tag එක හැටියට. So this is the third. 3 talks about resurrection. There is no resurrection without death. 3 உயிர்த்தெழுதலை குறிக்கும். மரணம் இல்லாமல் உயிர்த்தெழுதல் இல்லை. තුන ඇවිල්ලා උත්ථානය සඳහන් කරනවා. ඒ කියන්නේ මරණේ නැතුව උත්ථානය නැහැ. 1 தேவன், 2 பிரிவு, 3 உயிர்த்தெழுதல். පළවෙනි එක දෙවියන් වහන්සේ, 2 බෙදීම, 3 උත්ථානය. 1 God, 2 separation, number 3 resurrection. Look at the way the Holy Spirit has listed the gifts. இப்போ நமக்கு ஆண்டவர் இயேசுவானவர் யானையாக காண்டாமிருகமாக மரித்து நமக்கு தந்தங்களை கொடுத்திருக்கிறார், ஷீன் கொடுத்திருக்கிறார். දැන් දෙවියන් වහන්සේ අපිට යේසුස් වහන්සේගේ මරණය කරනකොටගෙන නැත්නම් ඔය යේසුස් වහන්සේ අලියෙක් ලෙස මැරෙන එකත් ඒ වගේම රයිනෝසරස් කෙනෙක් හැටියට මැරෙන එකත් අනුව අපිට ෂීන් ලබා දීලා තිබෙනවා. නැත්නම් අපිට ඔය අයිවරි ලබා දීලා තිබෙනවා. Having died as an elephant or a rhinoceros, Jesus has given us the very precious ivory. Now, what are we supposed to do with that ivory? அந்த தந்தங்களை வைத்துக்கொண்டு நாம் என்ன செய்ய போகிறோம்? ඒ දත් මේ ගජමුතු තබාගෙන අපි කුමක්ද කරන්න පුළුවන්? அதற்கு முதல்ல இன்னொரு ஷீனை பத்தி சொல்லிரவா ஆசையா இருக்கு. දැන් ෂීන් ගැන පොඩ්ඩක් කියන්න පොඩ්ඩක් ආසයි. ஹலோ ஷீனை பத்தி சொல்ல ஆசையா இருக்கு. சொல்லவா? කියන්නද? I want to say about the sheen. The letter sheen means teeth. Sheen என்றால் பல். මේ ෂීන් කියලා කියන්නේ දත්. அப்போ ஷீன் என்பது இயேசுவானவரே தன்னை கடித்து அந்த தன்னை மரணத்துக்கு ஒப்பு கொடுத்ததை குறிக்கும். ඒ කියන්නේ ෂීන් කියලා කියන්නේ යේසුස් වහන්සේ සියල්ලක්ම දරාගෙන මරණයට තමාව කැපකිරීම. Sheen shows that Jesus allowed himself to be killed. He gave his life. நுண் என்ற எழுத்து சர்ப்பத்தை குறிக்கும். නුන් කියන ඒ අක්ෂරය සර්පයාව පිළිබිඹු කරනවා. The Hebrew letter nun represents the serpent. ஆண்டவர் ஆதியாகமம் 3:15 சொன்னார், சர்ப்பத்தை பார்த்து நீ அவர் குதிங்காலை நசுக்குவாய், அப்படியானால் நீ அவரை கொல்லுவாய். ඒ කියන්නේ උත්පත්ති 3:15 කියනවා. ඒ කියන්නේ උඹ සර්පයා දිහා බලලා දෙවියන් වහන්සේ කියනවා උඹ ඔහුගේ විලිඹුව පොඩි කරයි. ඒ කියන්නේ උඹ ඔහුව මරයි. In Genesis 3:15, the first messianic prophecy, God says to the serpent, you will
bruise the heel of him. In other words, you will put to death him. You will put him to death. So, the word for ivory sheen means Jesus allowing the serpent to kill him. அப்போ ஷீன் என்ற அந்த சொல்லின் அர்த்தம் என்னவென்றால் இயேசுவானவர் சர்ப்பத்துக்கு அனுமதி கொடுக்கிறார், சரி கொல்லு. ඒ කියන්නේ ෂීන් කියන වචනේ අර්ථය කුමක්ද? යේසුස් වහන්සේ අනුමතය දෙනවා ඇවිල්ලා සර්පයාට මරපන්. சரி பிலாத்து மூலமா வார்ல அடிக்கிறிய அடி. හරි පිලාත් කරනකොට එන ගහනවද කසින් ගහපන්. Okay, lashes 39 of them through Pilate, no problem. Nails here and here, no problem. ஆணிகள் இங்கே பரவாயில்ல. කකුල් වල අත්වල එන ගහනවද කමක් නැහැ. முள்முடி இந்த சூட். මේ කටුවටුන පළඳනවා පළඳවපන්. The crown of thorns, okay, come on. Jesus never resisted. He allowed the serpent to put him to death. இயேசுவானவர் தடை செய்யவில்லை, அனுமதி கொடுத்தார், சர்ப்பத்துக்கு கொல்லுடா. යේසුස් වහන්සේ බාධා කරේ නැහැ, අනුමතය දුන්නා සර්පයාට මරපන් කියලා. யானை மறைத்தது, காண்டாமிருகம் மறைத்தது. අලියා මැරුණා, ඒ විශාල රයිනෝසරයා මැරුණා. The elephant died. The rhinoceros died, but rose again from the dead. And by the death, what did the elephant do? What did the rhino do? Gave us the ivory. அந்த தான் மரித்ததன் மூலம் அந்த யானை, அந்த காண்டாமிருகம் என்ன செய்தது? நமக்கு தந்தங்கள் கொடுத்தது. ඒ මරණය කරනකොට අලියාගේ මරණය කරනකොට ඒ වගේම රයිනෝසිරස්ගේ මරණය කරනකොට මොනවද වටින්? ඒ කියන්නේ වටිනා වූ ගජමුතු ලබා දෙනවා. அதை வைத்து நமக்கு என்ன கிடைத்தது என்று பார்ப்போம். மூன்று விஷயங்கள். මේක බලන්න කිරිකොකා, මේ බයිබල් පද. அதை வைத்து ඒක තියාගෙන දෙවියන් වහන්සේ අපිට අපෙන් මොනවද බලාපොරොත්තු වෙන්නේ? අපි මොනවා කරන්නද ඒ ගජමුතු තියාගෙන? What are we supposed to do with the ivory? Three things. ஆமோஸ் 6:4 கட்டன்னு வாசிங்க. ආමෝස් 6:4. Quickly. Hey, is this interesting? Are you happy or are you tired? கேட்கணுமா இல்லாட்டி முடிச்சிட்டு அடுத்த ஞாயிற்றுக்கிழமை தொடரவா? අහනවද නැත්තම් அஹனவானே. ஆமோஸ் 6:4 பாருங்க. ආමෝස් 6:4. தந்த கட்டில்களில் படுத்துக்கொண்டு, இது கெட்ட விதமா தான் பேசுது, அதை விடுங்க. தந்த கட்டில்கள், ඇද්දත් ඇඳන් වල සැතපෙන්නා. that lie upon beds of ivory. இப்போ இங்கே வாசித்தால் ஆமோஸ் யாரையோ திட்டுகிறார். දැන් මෙම ස්ථානයේ බැලුවා නම් කවුදෝ කාටදෝ ආමෝස් බනිනවා. Amos is scolding the northern kingdom of Israel. Now let's not go into the vituperation there. அந்த திட்டுறது ஏன் திட்டுறார் அதை விடுங்களே. ඒ බනිනවා කාටද බයින්නේ මොනවද කියලා ඒක අවශ්‍ය නැහැ දැන්. ஆனா என்னது பார்த்தோம்? தந்தத்தை பத்தி என்ன பார்த்தோம்? නමුත් අර ඇද්දත් ගැන මොනවද අපි බැලුවේ? ඇද්දත් ගැන. தந்த கட்டில். ඒ කියන්නේ ඇද්දත් වලින් යහන් ඇඳන්. Let's not go into the context of being vituperative to the nation of Israel, but what did we see there? A bed of ivory. அப்போ தந்தத்தினால் கட்டில் செய்தால் அது என்னத்தை காட்டுகிறது? ඇද්දත් වලින් ඇඳක් හදවුවා කියලා කියන්නේ මොකද්ද පෙන්눔 කරන්නේ? கட்டில்ல என்ன பண்ணுவீங்க? මේ ඇඳේ මොනවද කරන්නේ ඇඳේ? பாஸ்டர் அதுல தான் உட்கார்ந்து நாங்க சாப்பிடுவோம். පාසෙ ඒකේ තමයි අපි ඉඳගෙන කන්නේ. அதுல உட்கார்ந்து தான் அரட்டை அடிப்போம். ඒකේ ඉඳගෙන තමයි අපි ඔක්කොම මේ කතා කරන්නේ. அதுல உட்கார்ந்து தான் டிவி பார்ப்போம். ඒකේ ඉඳගෙන තමයි අපි ටීවී එක බලන්නේ. அது நம்ம கொழுப்பு. ඒක අපේ තෙල. What do we do on a bed? Well, that's where we eat. That's where we watch TV from. No, that's our problem. A bed is where you get your rejuvenation, your recuperation and your rest. அங்குதான் நீங்கள் உங்களுடைய இளைப்பாறுதலை பெறுவீர்கள். ඒ ස්ථානයේ තමයි ඔබගේ සැනසීම ඔබ හොයාගන්නේ. வருத்தப்பட்டு பாரம் சுமக்கிறவர்களே நீங்கள் எல்லாரும் என்னிடத்திலே வாருங்கள், நான் உங்களுக்கு இளைப்பாறுதல் தருவேன் என்று மரித்த யானை தந்த கட்டில்களை நமக்கு தந்திருக்கிறது. වෙහෙස වී බර උසුලන්නා වූ සියල්ලනි මා වෙතට එන්න, මම නුඹලාට සහනය ලබා දෙන්නෙමි කියලා ඇද්වත් වලින් උන්වහන්සේ අපිට යහන් හදලා දෙනවා. Come unto me all ye burdened and heavy laden, and I shall give you rest. On what? Bed of ivory. Says who? The rhino, the elephant which died to give us the ivory. Glory to God. Aren't you excited? வழங்குதா? වැටහෙනවද? அவர் மரித்தபடியினால்
நமக்கு இளைப்பாறுதல் கிடைக்கிறது. උන්වහන්සේ මැරුණ නිසා අපිට සහනය ලැබෙනවා. We receive rest because he died. 1 ராஜாக்கள் 22:39. එක රාජාවලිය 22 29. First Kings chapter 22 verse 39. ஆகாப் அவன் ஒரு கெட்ட கேவலமான ராஜா, அவனை விடுங்களே. ආහාබ් ඌ එක ජරා රජ කෙනෙක්. ඌ අතරින්නකෝ. We are talking about Ahab, the worst king Israel ever saw. Let's not get into his problem. அவன் கட்டின தந்த வீடு அல்லது அரண்மனை. Verse 39, 22:39. ඒ line එක විතරක් කියවන්න. I want only that line, right? 22 39. Yeah. And the ivory house which he made. Ivory house. ඔහු සෑදූ ඇද්දත් ගේද. அப்போ தந்தத்தினால் ஒரு வீடு செய்தால் எப்படி இருக்கும்? ඒ කියන්නේ මේ ගජමුතු වලින් මේ ගයක් හැදුවා නම් මාලිගාවක් හැදුවා නම් කොහොම තියෙයිද? Imagine an ivory house. Jesus said, in my father's house there are many mansions and I shall prepare you a place, eternal place, a house for you in heaven. இயேசுவானவர் சொன்னார், යේසුස් වහන්සේ කිව්වා அநேக வாசஸ்தலங்கள் உண்டு. එහේ බොහෝ වාසස්ථාන තිබෙනවා. உங்களுக்கென ஒரு வீடு, உங்களுக்கென ஒரு இடம் பரலோகத்தில் ஆயத்தம் பண்ணப்படுகிறது. ඔබ ඔබලාට කියලා ස්ථානයක් එම ස්ථානයේ සූදානම්න් කරමින් පවතිනවා කියලා. இயேசு எனும் யானை மரித்தபடியினால் යේසුස් වහන්සේ කියන අලියා මැරුණ නිසා பரலோகத்தில் நமக்கு ஒரு தந்தத்தினாலான வீடு உண்டு. ස්වර්ගයේ අපිට ගජමිතු වලින් එක නිවසක් තිබෙනවා. Jesus, the elephant, the rhino died and we have now a house, a palace in heaven in ivory. Glory to God. Finally, கடைசியாக 1 ராஜாக்கள் 10:18. එක රාජාවලිය 10 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදය. First Kings 10:18. சாலமோன் ராஜா தந்தத்தினால் பெரிய ஒரு சிங்காசனத்தையும் செய்தான். තවද සාලමොන් රජතුමා ඇද්දත් වලින් මහත් සිංහාසනයක් සාදා. Moreover, the king made a great throne of ivory. இது பாருங்க, என்ன விதங்கள்ல சிங்காசனம் செய்யலாம்? දැන් මොන විදිහට මේ සිංහාසන නිර්මාණය කරන්න පුළුවන්ද කියලා කල්පනා කරලා බලන්න. What materials could be used for a throne? What did Solomon use? Ivory. சாலமோன் இதை பயன்படுத்துகிறார். සාලමොන් මොනවද භාවිතා කරේ? தந்தத்தினால் சிங்காசனம். මේ ගජමුතු. அப்போ நமக்கு ஆண்டவர் நம்மை ராஜாக்களாகி ஆக்கி இருக்கிறார் அவருடைய மரணத்தை கொண்டு. එසේනම් උන්වහන්සේ අපිව උන්වහන්සේගේ මරණය කරනකොටගෙන අපිව රජවරු හැටියට උත්පාදනය කරලා තිබෙනවා. Jesus has made us kings. He has seated us on thrones because of his death. Isn't that interesting? But that is why ivory is mentioned. அதனால தான் தந்தங்கள் என்று சொல்லப்பட்டிருக்கிறது. එම නිසා තමයි මේ දත් කියලා එම නිසානේ ගජමුතු කියලා සඳහන් කරන්නේ. நம்ம ஆக்கள் ரெண்டு பேரையும் பார்த்து முடிப்போம் சீக்கிரம். குரங்கு, மயில். දැන් අපේ අය ඉක්මනට අපි බල්ලා ඉවර කරමු ඉස්සර විගහට මේ වඳුරොයි උණරුයි. தங்கம், வெள்ளி, தந்தம் எல்லாம் நமக்கு பொருந்தாது இல்ல? අපිට ඔය ගජමුතුයි රත්තරනුයි රිදී හරියන්නේ නෑ නෝ. Gold, silver and ivory, you know, that's not our cup of tea. Our fellows are there. Who? Apes and peacocks. குரங்கு நம்மால். අපේ වඳුරු අපේ අය. ஒவ்வொரு நாளும் காலையில கண்ணாடியை பார்த்தா எனக்கு அதுதான் தெரியுது. ඒ කියන්නේ උදේ පාන්දරම කන්නඩිය බලපු ගමන් මට ඒක තමයි පේන්නේ. Every time I go in front of a mirror, I see an ape. Okay. இப்போ දැන් இந்த நான் உங்களுக்கு சொல்ல போகின்ற விடயங்களை எங்கிருந்து எடுத்தேன் என்று உங்களுக்கு சொல்ல வேண்டாமா? මම මේ ගත්ත මේ දේවල් කොහෙන්ද මේ දේ කොහෙන්ද ගත්තේ කියලා ඔබලාට කියන්න ඕනනේ. Shouldn't I tell you where I got what I'm going to share with you from? Let's turn to 1 Kings chapter 4 and read verse 33. 1 ராஜாக்கள் 4:33 கொஞ்சம் வாசிப்போமா? අපි කියවමුද එක රාජාවලියේ 4 වෙනි පරිච්ඡේදයේ 33 වෙනි පදය. சாலமோன் எவ்வளவு பெரிய ஞானி என்றால், සාලමොන් කෙතරම් ලොකු ප්‍රඥාවන්තයෙක් දෙයක්. லீபனோனில் இருக்கிற கேதுரு மரங்கள் முதற்கொண்டு சுவரில் முளைக்கிற ஈசோப்பு பூண்டு வரைக்கும் உள்ள மர முதலாகிய தாவரங்களை குறித்தும் மிருகங்கள், பறவைகள், ஊரும் பிராணிகள், மச்சங்கள் ஆகியவைகளை குறித்தும் வாக்கியங்களை சொன்னார். ඔහු ලෙබනොන්හි තිබෙන කිහිරි කස පටන් හිත්තියෙන් ගන්න හීසෝප් ගහ දක්වා ගස් ගැන කතා කළේ. ඔහු මුර්ගියන්ද පක්ෂින්ද බඩගෑ යන සතුන්ද මත්ස්‍යයන්ද ගැන කතා කළේය. Yeah. Solomon was so wise. And he spake of trees from the cedar tree that is in Lebanon, even unto the hyssop that springeth out of the wall. He spake also of beasts and of fowl and of creeping things and of fishes. The first recorded botanist, the first recorded zoologist and the first recorded aquamarinologist. உலகில் தோன்றிய முதல் தாவரவியலாளன்,
ලෝකයේ ප්‍රථම උද්භිත විද්‍යාඥයා. முதல் விலங்கியலாளன், ලෝකයේ ප්‍රථම සත්ව විද්‍යාඥයා. உலகில் முதல் மீனியலாளன். ලෝකයේ ප්‍රථම මත්ස්‍ය විද්‍යාඥයා. அப்போ அவர் பயங்கர ஞானி. කියන ඔහු ලොකු ප්‍රඥාවන්තයෙක්. அப்போ அவர் மிருகங்களை பற்றி சொன்னவற்றை நான் ආරාய்ந்த போது දැන් ඔහු මේ සත්වයන් ගැන කතා කරන එක පිළිබඳව දේවගැතිතුමා ගවේෂණය කරනකොට அவை வேதத்தில் கிடையாதா? නමුත් ඒවා බයිබලේ නොවේ. Now when I examined what he spoke about these animals, it's not there in the Bible. He has explained about apes also. அவர் குரங்குகளை பற்றியும் பேசியிருக்கிறார். ඔහු එතුමා මේ කියන්නේ සලමු රජතුමා මේ වඳුර ගැන කතා කරලා තියෙනවා. அவர் சொல்லுகிறார், ඔහු කියනවා குரங்கு இச்சை நிறைந்த ஒரு மிருகமா. වඳුර කියන්නේ තෘෂ්ණා අධික සත්වයෙක්ලු. Solomon says that apes or monkeys for that matter, all macaques and all monkeys, orangutans, baboons and bellwood guys, I mean all monkeys, they are full of lust. இச்சை நிறைந்ததாம். මේ තෘෂ්ණාවෙන් පිරුණාව. நமக்கும் தான் இந்த கண்டியில போகும்போது தான் குரங்குகளை பார்க்குறோமே, குரங்கு பார்த்தா இச்சையில நிரம்பி தான் இருக்கு. ஆமாவே இல்லையா? நான் சொல்றது ஆமாவே இல்லையா? අපිත් මේ නුවර යනකොට පේන්න ඉන්නෝනේ හැමතැනම මේ රිලව් ඔය වඳුර ඇවිල්ලා. ඔව් දැක්කම පේන්නේ හැම වෙලේම තෘෂ්ණාවෙන් පිරලා ඉන්නවා වගේ තමයි. We have a lot of monkeys and we know how lustful they are. Solomon needn't tell us that. We know that. Solomon කියන්න ඕනේ නෑ. සොලාට වැඩි අපි දන්නවා. சாலமோன் சொல்ல தேவையில்லை. சாலமோன் கிட்ட எங்களுக்கு தெரியும். அவர் சொல்லுகிறார், சுயநலம் மிகுந்த ஒரு மிருகமாம் குரங்கு. මේ කියන්නේ මේ වඳුරා කියලා කියන්නේ ආත්මාර්ථකාමීත්වයෙන් පිරිච්ච එකෙක්. Very selfish animal. அதுபோல அவர் சொல்லுகிறார், ඒ වගේම සලමෝන් කියනවා மற்றவனை காப்பி அடிக்கிறது. என்ன சொல்றது? மற்றவனை பிரதியாக்கம் செய்கிறது தானா அந்த குரங்குட்டு வேலை. වඳුරගේ එක දෙයක් තමයි අනිත් අයව අනුකරණය කිරීමේ හැකියාව. He wants to copy others, conformity. விளங்குதா உங்களுக்கு? වැටහෙනවද බලන්න? அப்போ இந்த குரங்கு எதை காட்டுகிறது? මේ වඳුරන්ව මොනවද පිළිඹු කරන්නේ? கெட்ட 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 விஷயங்களை காட்டுகிறது. නරක නරක ඍණාත්මක දේවල් පිළිඹු කරනවා. அழகான மனிதனை அந்த சாயலை අසිංගமாக கொண்டிருக்கிற மிருகம் தான் குரங்கு. ஆமாவா இல்லையா? ඒ කියන්නේ මිනිස්සු කියන්නේ ලස්සනයි. මේ ලස්සන මනුෂ්‍යයාගේ විකෘති වෙච්චි හැඩක් වගේ තමයි, හැඩයක් තමයි රිලවට තියෙන. මිනිස්සු වගේ ඌ හැබැයි කැතයි. දැන් අපිට වගේම උටත් ඇඟිලි තියෙනවා, හැබැයි ඌගේ ඇඟිලි කැතයි. எங்களுக்கு மாதிரி கைகள் இருக்கு ஆனா அந்த விரல் பார்க்கும் பொழுது அது அசிங்கமா இருக்கு. You know, a monkey is an ugly distorted version of the beautiful human beings God created. I mean, we may enjoy monkeys, but look at their fingers, for instance. They look like human fingers, but ugly. குரங்குக்கு மாதிரி நமக்கு விரல் இருந்தா யாரு விரும்புவீங்க? දැන් කාටද කැමති වෙන්නේ රිලවුන්ට වගේ අපිටත් ඇඟිලි තිබ්බන. Now imagine how many of you all would love to have fingers like the fingers of apes. ஆண்டவர் அழகான கை கொடுத்தும் දෙවියන් වහන්සේ ලස්සන අතක් දීලා அதுக்கு பொம்பளைக்கு அடிக்கிற பெயிண்ட்களை பார்க்கணுமே. ඒකට කාන්තාව ගහන මේ පේයින් බලන්න ඕන. God has given beautiful ladies' fingers to girls, but even that they paint. Not only that, God has given them beautiful nails, but they pay money and buy artificial nails and paste them like vampires. ஆண்டவர் அழகான நகம் படைச்சிருக்காரு பொம்பளைகளுக்கு. දෙවියන් වහන්සේ ලස්සන මේ නියපොතු මවල දිනවා කාන්තාවන්ට. ஆனா பணம் கொடுத்து செயற்கை நகங்களை வாங்கி ஒட்டிக்கிட்டு அந்த ரத்த காட்டேரி மாதிரி தெரியும். අර මේ ඊට පස්සේ ඒ කට්ටිය මොනවද කරන්නේ? ඉතින් මුදල් ගෙවලා කෘතිම නියපොතු අරගෙන ඒව අලවගෙන අර ලේ උරා බොන වැම්පයර්ස්ලා ගාගෙන ඉන්නවා. அழகான கைக்கே இந்த கூத்துனா ලස්සන අතටම මේ සෙල්ලමම නා குரங்குக்கு இருக்கிற மாதிரியே உங்களுக்கு கை கொடுத்தா என்ன அடி செய்வீங்க? රිලවට වගේ අතක් උඹලට දුන්නා නම් උඹලා මොනවද කරන්න යන්නේ? எல்லோ எல்லாம் காரணமா. Now you are doing all these jiggly blues to the beautiful hands of yours. Imagine what would you do if your hands look like the hands of monkeys. So you know, we enjoy them doing things that we do, but imagine if we become like that, how ugly that will be. குரங்கு பண்ற சேட்டைகளை பார்க்கும்போது நமக்கு ஆசையா இருக்கு பார்க்க. මේ රිලව් කරන සමහරක් වැඩ දක්කම අපිට ඒක බලන්න හරි ආසයි. ஆனா நம்ம மாறிட்ட குரங்கு பழிச்சு காட்டுறது பாத்துறீங்களா? சில பேருக்கு அவங்களோட பொண்டாட்டி ஞாபகம் வரும் துஷார். සමහරක් වෙලාවට රිලව් අපිව බල විරිත්තල එනකොට ඒ ආයත සමහරක් වෙලාවට ඒ ගායගේ භාර්යාවරු මතක් වෙනවා. அதை மட்டும் மெதுவா சொல்லு. ரேபேக்கா பார்த்துக்கிட்டு இருக்காங்க.
You know, sometimes have you seen those monkeys, these things, Anyway, now look. நல்லா கவனிங்க. හොඳට අවධානය යොමු කරන්න. இது எதை காட்டுகிறது என்றால் මේ මොනවද පෙන්눔 කරන්න කිව්වොත් இயேசுவானவர் மனிதனாய் வந்து சிலுவையிலே தொங்கினாரே යේසුස් වහන්සේ මිනිසෙක් ලෙස පැමිණලා කුරුසපත් වුණානේ அவர் எப்படி அசிங்கமானார் උන්වහන්සේ කෙබඳු ආකාරයටද මේ කැත වුණේ අපවිත්‍ර වුණේ how ugly Jesus became because of us. Now you may think, okay, he was ugly when he was hanging on the cross. அவர் சிலுவையிலே தொங்கும் பொழுது அசிங்கமாக இருந்தார் என்று நமக்கு தெரியும். උන්වහන්සේ කුරුසපත් වෙලා ඉන්නකොට උන්වහන්සේ ඊට අවලක්ෂණ රූපයක් කියලා අපිට දන්නවා. ஆனால் නමුත් அவர் எவ்வளவு அழகானவர் பரலோகிலே. නමුත් ස්වර්ගයේ උන්වහන්සේ කෙතරම් අලංකාරද. How beautiful he is in heaven. Can we fathom the beauty of heaven or God? தேவனுடைய அல்லது பரலோகத்தினுடைய அழகை நம்மால் கற்பனையாவது பண்ண முடியுமா? දෙවියන් වහන්සේගේ ලස්සන ඒ ස්වර්ගයේ ලස්සන අපිට නිකන් හිතලා බලන්න පුළුවන්ද? அவர் ஒரு குழந்தையாய் பிறந்ததிலிருந்து 33 வருஷம் மனிதனாய் வாழும்போது උන්වහන්සේ ලදරුවෙක් වෙලා ඉපදුණු දහ පටන් අවුරුදු 33මාරක් මිනිසෙක් ලෙස ජීවත් වන කාලය දක්වා அவர் குரங்கு மாதிரி தான் வந்தார். උන්වහන්සේ වඳුරෙක් වගේ තමයි. கொஞ்சம் நான் சொல்றேன் விளக்கப்படுறேன். Let me explain this. මම ඒක පොඩ විග්‍රහ කරන්නම් උඹලට. நாம் ஒரு குரங்கை போல மாறினால் எவ்வளவு அசிங்கமோ அந்த அளவுக்கு தேவன் மனிதனாய் வந்தபடியினால் அசிங்கமானார். අපි වඳුරෙක් වගේ මාරුණා නම් කෙතරම් අවලක්ෂණද එතරම් දෙවියන් වහන්සේ මිනිසෙක් ලෙස මාරුණ නිසා උන්වහන්සේ අවලක්ෂණ වුණා. You know, God becoming man is as ugly as man becoming a monkey. Does that make sense to you? புரியுதா உங்களுக்கு? அவர் குரங்கு மாதிரி ஆக தேவையில்ல. වැටහෙනවද? උන්වහන්සේ වඳුරෙක් වෙන්න අවශ්‍ය නැහැ. ஆனா அவர் மனுஷன் மாதிரி வந்ததே குரங்கு மாதிரி ஆகுனதுக்கு தான். ඒ කියන්නේ උන්වහන්සේ මිනිසෙක් ලෙස පැමිණුණ එකම හරියට වඳුරෙක් හා මාරු වුණා හා සමානයි. He doesn't need to become a monkey, but him becoming a man is as good enough as becoming a monkey. அவரை பார்த்து இச்சை பிடித்தவன் சுயநலவாதி என்றெல்லாம் மக்கள் சொன்னார்கள். குரங்குக்கு பேசுவது போல இயேசுவுக்கு பேசினார். ඉතින් ජනතාව සමහරක් වෙලාවට යේසුස් වහන්සේ කතා කරේ කොහොමද? ඒ අවලක්ෂණ එක, ඒ ආත්මార్థකාමියා, මේ තෘෂ්ණාවෙන් පුරුණ එක්කනා කියලා තමයි ජනතාව උන්වහන්සේට ප්‍රකාශනයන් දුන්නේ. Didn't people accuse Jesus of being lustful, being craving, being a friend of sinners, eating with sinners and all that kind of stuff? Didn't Jesus receive all those accusations like a monkey? ஒரு குரங்கை போல இயேசுவானவர் இந்த மாதிரியான குற்றச்சாட்டுகளுக்குள்ளே ஆனாரா இல்லையா? ඉතින් මෙන්න මේ ආකාරයට හරියෙක් වඳුරෙක් දොස් පැවරුම් ලබා ගන්නවා වගේ යේසුස් වහන්සේගේ ජීවිත කාලයේදී උන්වහන්සේ ජනතාවගෙන් දොස් පැවරුම් ලබා ගත්තේ නැද්ද? பாவிகளோட திங்கிறாரும்மா. පව්කාරයන් එක කනවා කියලා කියනවා. வேசி வந்து காலை கழுவுது அது கூட தெரியாம காலை கொடுத்துக்கிட்டு இருக்கிறாருன்னு சொன்னா. වෛශ්‍යාව කැවිලා කකුල පය හොදනවා කියලා ඒක දන්නේවත් නෑ වගේ හරියට පය දීගෙන හිටියලු හොදන්න. மகதலேனா மரியாளோடு அவர் உறவு கொண்டு அவர்களுக்கு ஒரு மகள் பிறந்தது என்று சொல்லுகிறார்கள். මග්දලාහි මරියාටත් එක්ක සම්බන්ධතාවයක් තිබිලා ඒ දෙන්නට අතරේ දරුවෙක් මේ ලැදරි මේ කාන්තා දරුවෙක් ඉපදුනා කියලා කියනවා. Now they are fabricating stories saying that Jesus and Mary Magdalene had illicit relationship and the product of which was a daughter. Come on. விளங்குதா உங்களுக்கு? වැටෙනවද බලන්න. ஹாலிவுட்ல ஒரு பெரிய படம் ஒன்னு எடுத்தாங்க. මේ එක චිත්‍රපටයක් ගත්තා. කොහෙද? හොලිවුඩ් වල නෙමෙයි හොලිවුඩ් වල. ඒක කියන්නේ. The Last Temptation of Christ. The movie was made in the late 90s. What was that movie about? அந்த சினிமா படம் என்னத்தை குறித்தது? ඒ චිත්‍රපටය 90 දශකයේ ගත්ත චිත්‍රපටය මොකක්ද සඳහන් වෙන්නේ? இயேசுவானவர் சிலுவையிலே தொங்கிக் கொண்டிருக்கும் பொழுது அவர் மகதலேனா மரியாளோடு பண்ணின அந்த பாலியல் விஷயங்கள் அவருக்கு ஞாபகத்துக்கு வந்து அது அவருக்கு தொல்லை கொடுத்தது. அதுதான் அவருக்கு கிடைத்த கடைசி சோதனை. යේසුස් වහන්සේ කුරුසපත් වෙලා ඉන්න අවස්ථාවේදී මග්දලා මරියාත් තමක තිබෙනා ඔය ලිංගික ක්‍රියාකාරකම් ගැන මනසට ඇවිල්ලා ඒ හැම දෙයක්ම මනසේ දුවන්න පටන් ගත්තලු කුරුසේ එල්ලලා ඉන්නකොට ඒක තමයිලු උන්වහන්සේට අවසාන පරීක්ෂාව. The movie The Last Temptation of Christ depicts Jesus as hanging on the cross and remembering the illicit sexual relationship he had with Mary Magdalene, and that was his last temptation.
இந்த முந்தா நாள் பாகிஸ்தான்ல சும்மா போஸ்டரை கிழிச்சாங்கன்னு சொல்லி ஸ்ரீலங்கன் ஒருத்தரை கொன்னு எரிச்சிட்டாங்க பாவம் அவரு දැන් පව් මේ ඊයේ පෙරේදා පාකිස්තානයේ එක ශ්‍රී ලාංකිකයෙක්ව පෝස්ටරයක් ඉරුවා කියලා ඝාතනය කළා පුච්චලා දැම්මා. Day before yesterday, an innocent Sri Lankan person from Ganemulla, this gentleman was beaten and tortured to death in Pakistan on account of supposed blasphemy. இயேசுவுக்கு இப்படி படம் எடுத்தாங்களே என்ன பண்ணிருக்கணும் நாங்க? යේසුස් වහන්සේට මේ වගේ චිත්‍රපටයක් ගත්තා කියලා මොනවද කරන්න ඕන අපි? Now these fellows took a movie. They made a movie about Jesus. Try making a movie about Muhammad. They will come to Hollywood and they'll destroy Hollywood. ඒකම මොහමඩ් තුමා ගැන இல்ல ஸல்லல்லாஹு நபி வஸல்லம் பத்தி ஒரு படம் எடுக்க வைங்க பாப்போம் அப்படி. මේ වගේම මේ සල්ලාහු නබි ගැන මේ නබිතුමා ගැන මේ නබිවර මොහමඩ් නබිතුමා කියන්නේ මොහමඩ් නබි ගැන ඇවිල්ලා චිත්‍රපටයක් ගන්න බලන්න මොනවද හොලිවුඩ් වලට ඇවිල්ලා කරන්න කියලා. அப்போ இயேசுவுக்கு குரங்கு மாதிரி ட்ரீட்மெண்ட் கிடைச்சிச்சா இல்லையா சொல்லுங்க. යේසුස් වහන්සේට එහෙනම් වඳුරෙකුට වගේ මේ ට්‍රීට්මන්ට් හම්බුණාද නැද්ද? So hasn't Jesus been treated like a monkey? Tell me. Yes, but it's listed as number 4. நான்காவது இடத்துல அது வருகிறது. நான்கு எதை காட்டுகிறது? හතර කුමක්ද සඳහන් කරන්නේ? மேசியா. මේසිස් වහන්සේ. மேசியா என்றால் யார்? මේසිස් කියන්නේ කවුද? மெசாயா, சேவியர். ஏன் பொறுத்து கொண்டார்? ரட்சிப்பதற்கு. ඇයි හැම දෙයක්ම ඔය දරා ගත්තේ? ගැලවීම ලබා දෙනු පිණිස. Why did Jesus tolerate all these things? Because he wants to save the world. பிசாசு என்ன செய்து தெரியுமா? යක්ෂයා මොනවද දන්නවද කරේ? சிங்கமான குரங்க சாமி ஆக்குது. මේ අවලක්ෂණ වූ වඳුරව දෙයියෙක් කරවුවා. The devil makes this dirty monkey as a deity. இந்தியாவிலே அனுமான். ඉන්දියාවේ හනුමාන්. In India and in Sri Lanka இங்கேயும் தான் ලංකාවෙත් එහෙම තමයි. ஆஞ்சநேயர். சைனாவில் இந்த எழுதியிருக்கேன் உங்களுக்கு வாசிங்க. monkey god படம் எத்தனை பேர் பாத்தீங்க? monkey god මේ අර ෆිල්ම් එක ගීතනේ බලලා තියෙනවා. පடம். How many of you all watched? Thank you Abhilash. ජෙට්ලිගේ චිත්‍රපට. එහෙම බලලා ඉන්න ඕනේ මගේ දේශනා අහන්න නම්. Chinese දෙවිවරුන්ගේ தெய்வங்கள்ல ஒண்ணுதான் குரங்கு தெய்வம். මේ චයිනීස් මේ දෙවිවරුන්ගේ එක්කෙනෙක් තමයි මේ වඳුරු දෙයියෝ. One of the Chinese deities happens to be the monkey god. And do you know what? He is in charge. He is in charge of heaven. அவர் தான் பரலோகத்துல in charge. ඉතින් ඒ වඳුරු දෙයියා තමයිලු මේ ස්වර්ගයට in charge. நமக்கு ஆண்டவருக்கு ஸ்தோத்திரம். சைனாக்காரன் பரலோகத்துக்கு போறதுக்கு நானே வாசல்னு ஒரு குரங்கு நிக்குது. චීනුවා ස්වර්ගයට යන්න මාර්ගය මමය කියලා මමයි දොරටුවේ කියලා වඳුරෙක් ඉන්නේ. You know, for the Chinese to enter heaven, they have to go through, I am the gate. The monkey. Praise God, we have Jesus. நமக்கு இயேசு இருக்கிறார். අපිට යේසුස් වහන්සේ ඉන්නවා. ஜப்பானீஸ் மதத்துல ජපාන් ආගමක ஹியேன்னு சொல்லி ஒரு மலை இருக்கு. ஹியே කියලා එක කන්දක් තියෙනවා. මෙහෙම කරන්න වටේනවා නෑ එහෙම නෑ. There is a mountain in Japan called Hiei, and they believe that the shrine in Hiei is the shrine of the monkey god of the Japanese. And the Hiei மலைக்கு மேலே இருக்கிற சாமி அதுதான் குரங்கு சாமி. හියයි කන්දට උඩින් ඉන්නේ දෙයියා තමයි මේ වඳුරු දෙයියා. அந்த சாமியோட பேர் ஷின்டோ. ඒ වඳුරු දෙයියාගේ නම තමයි ஷின்டோ. ஷின்டோ god. அந்த ஷின்டோ சாமி தான் ඒ ஷின்டோ දෙයියා තමයි. பாத்திருக்கீங்களா 3 குரங்கு இருக்கும். இப்படி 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 அதுதான் அந்த ஜப்பான் சாமி அந்த குரங்கு சாமி. ඒ ජපාන් ෂින්ටෝ දෙවිවරු තමයි එකෙක් ඉන්නේ මෙහෙම ඉන්නේ එකෙක් මෙහෙම ඉන්නේ අනික කොහමද ඉන්නේ දන්නේ. එකෙක් මෙහෙම ඉන්නවා එකෙක් මෙහෙම ඉන්නවා එකෙක් මෙහෙම ඉන්නවා. One monkey is like this, closing the ears, the other monkey closing the mouth, the other monkey closing the eyes. The implication is, do not hear bad things, do not look at bad things, do not speak bad things. தீயதை பாராதே கேளாதே பேசாதே. ඒ කියන්නේ වැරදි දේවල් කතා කරන්න එපා බලන්න එපා අහන්න එපා. அதான் ஜப்பானீஸ் சாமி. ஆகவே ஜப்பான்ல சைனால இந்தியாவுல எல்லாம் குரங்கு தெய்வமாகுது. ඉතින් මේ ජපානයේ චීනයේ ඉන්දියාවේ ඇවිල්ලා රිලව් දෙයියෝ වෙනවා. You know, in India, China and Japan, monkeys are becoming God, but glory to God, the one and only loving God became like a monkey.
for us. ஜீவனுள்ள ஒரே தேவன், அன்பான தேவன் நமக்காக குரங்கு மாதிரி கெட்ட பேர் வாங்கிக்கிட்டார். නමුත් ජීවමාන වූ එකම දෙවියන් වහන්සේ අපේ උදෙසා වඳුරෙක් වගේ අවලක්ෂණ වෙලා නරක නාමය ලබා ගත්තා. கடைசி අවසානයේට மயில். මොනරා. Finally, fowl or P fowl has the peahen and the peacock. Usually people call peacock to all those P fowls. Okay. இப்போ දැන් இந்த மயிலை பற்றி சாலமோன் என்ன சொல்லுகிறார்? දැන් මේ මොනරා ගැන සාලමෝන් රජතුමා මොකද්ද ஹலோ, සඳහන් எத்தனை කරන්නේ? பேர் இஸ்ரவேலுக்கு போயிருக்கீங்க? කී දෙනෙක් ඊශ්‍රායල් වලට ගිහිලා How many තියෙනවද? of you all have been to Israel? How many of you all went to Jericho? எத்தனை பேர் எரிகோவுக்கு போனீங்க? කී දෙනෙක් ජෙරිකෝ වලට ගිහිලා තියෙනවද? எரிகோல மயில் எத்தனை பேர் கண்டீங்க? ජෙරිකෝ වල කී දෙනෙක් මේ මොනරු දැක්කද? How many of you all saw peacocks in Jericho? You know, when you go down that cable car, when you go there, you'll see a lot of peacocks. They are descendants of these peacocks from Solomon's days. அவங்கெல்லாம் அந்த சாலமோன் காலத்து மயில்களோட பரம்பரையில வந்தவங்க. ඉතින් යෙරිකෝ අද වාසය කරන්නා වූ ඒ මොනරු ඒ සාලමෝන්ගේ කාලේ ඉඳලා පැවතෙන්නා වූ ඒ මොනරුන්. இந்தியாவிலிருந்தும் இலங்கையிலிருந்தும் கொண்டு போகப்பட்டவை. ඉන්දියාවෙනුත් ඒ වගේම ලංකාවෙනුත් රැගෙන ගියා වූ ඒ මොනරු. They were taken to Israel from India and Sri Lanka. Okay? Right. இப்போ දැන් சாலமோன் என்ன எழுதுகிறார் அந்த மயிலை பற்றி? සාලමෝන් කුමක්ද ලියා රචනා කරන්නේ මේ මොනරා ගැන? What does Solomon say about the peacocks? 4 things, 4 காரியங்கள் சொல்லுகிறார். කාරණා 4ක් රචනා කරනවා. ஒன்று, அழகு, அன்பு, பாசம். ලස්සන ආදරය කරුණාව. கருணா නෙවෙයි. passion එකනවා. හොඳ ආකාර. அழகு, beautiful, loving, passionate birds. Now this is what Solomon says. Solomon சொல்லுகிறார். සාලමෝන් කියන්නේ அந்த மயில் அன்பை காட்டுகிறது, ඒ කියන්නේ මොනරා ඒ කියන්නේ මේ ආදරය පෙන්නනවා, அழகை காட்டுகிறது. ලස්සන පෙන්눔 කරනවා. passionக்கு என்ன சொல்றது? பாசம். කියන්නේ හරි, okay. passionය අන්න. ලෙන්ගතු භාවය. ලිංගතු භාවය. ගිය පාර සුන්නත් කියලා මොකද්ද කිව්වේ? ඒ වගේ එකක් කියන්න. இரண்டாவதாக දෙවන එක இந்த மயில்கள் මේ මොනරු இந்த மாதத்திலே, மார்கழி மாதத்திலே அவர்களுடைய அந்த தோகை உதிருமாம். මේ උදුවා මාසයේදී මොනරුන්ට මොනවද වෙන්නේ? තමන්ගේ අර පිහාටු හැලෙනවලු. You know, in December, around this time of the year, peacocks start to shed their, what are they? Feather. And the feathers regrow in March and April. Wow. March, April மாதங்களிலே அது மறுபடி முளைக்குமா. ඉතින් මාර්තු අප්‍රේල් මාසයන් වන විට නැවත වතාවක් ඒ පිහාටු වර්ධනය වෙනවා. அப்ப நமது ஆண்டவர் மரித்து உயிர்த்தெழுவினதும் கிட்டத்தட்ட அந்த காலத்திலே. එතකොට අපේ දෙවියන් වහන්සේ මැරිලා නැවත උත්ථාන වෙලා තිබෙනෙත් ඔන්න ඔය මාසයන් වල තමයි. Jesus died and rose again around the Passover, which is what? March, Aprilish. பஸ்கா பண்டிகை மார்ச் ஏப்ரல் அந்த காலத்துல தான் வருகின்றது. ඒ කියන්නේ පාස්කු මංගල්‍ය සිදු වෙන්නේ මාර්තු අප්‍රේල් අන්නේ කාලවල වල පොඩක් එහාට මෙහාට ගිහිලා සති ගන්න. அதனால் சபை சரித்திரத்தில் இருந்த ஒரு பெரிய ஒரு சபை பிதா, அவருடைய பெயர் ஹிப்போவை சேர்ந்த அகஸ்தீன், அவர் மயிலை இயேசுவின் உயிர்த்தெழுதலுக்கு அடையாளமான ஒரு பறவையாக்கினார். ඉතින් සභා ඉතිහාසයේ හිටියා වූ ලොකු දේව දාර්ශනිකයෙක්, ඒ කියන්නේ හිපෝ වල සිටියා වූ ඔගස්ටින් මේ මොනරාව යේසුස් වහන්සේට උත්ථානයට සලකුණු කරනු ලැබුවා. You know, Augustine of Hippo, the greatest theologian church history ever saw. Augustine made peacock the representative of, or the symbol of Jesus' resurrection. Now, well, all these things are not in the Bible, but this is history. இது வேதத்தில் இல்லை, இதெல்லாம் சரித்திரம். මේක බයිබලේ නෑ, මේක ඉතිහාසයේ සඳහන් වෙන්නව කාරණාව. அப்போ அந்த புதுப்பித்தல், உயிர்த்தெழுதல் இவற்றை காட்டுகிறதாம் அந்த மயில். ඉතින් දැන් මේ ඒ කියන්නේ නැවත අලුත් කිරීම, ඒ වගේම උත්ථානය පිළිබිඹු කරනවා මේ මොනරා තුලින්. இயேசுவானவர் உயிர்த்தெழுந்தது தேவ வல்லமையினால், ஆமா இல்லையா? යේසුස් වහන්සේ උත්ථානය වුණේ දේව බලය කරන කොටගෙන. ඕද නැද්ද? Jesus rose again from the dead because of the power of God. And what is number 5? The power of God. 5 தேவனுடைய வல்லமையை காட்டுது. පහ සංකේතවත් මොකද කරන්නේ? සංකේතය මොකද සඳහන් කරන්නේ? දේව බලය. ஐந்தாவதாக இதை மயிலை ஆண்டவர் காட்டுகிறார். පස්වෙනුව ඒ කියන්නේ මොනරව පෙන්눔 කරනවා දෙවියන් So වහන්සේ. here the 5th in the list is peacock. Not only that, peacock represents royalty.
இந்த மயில் சாலமோன் சொல்லுகிறார் ராஜரீகத்தை குறிக்குமா. මේ සාලමොන් ප්‍රකාශ කරනවා මොනරා මොනවද පෙන්눔 කරන්න පිළිබිඹු කරන තව එක තමයි දෙයක් තමයි රාජකීය භාවය. அதுபோல கௌரவத்தை குறிக்கும். ඒ වගේම ගෞරවාන්විත භාවයත් පිළිබිඹු කරනවා. It does not just symbolize royalty but also respect and honor. Jesus is to be respected and honored. இயேசுவானவர் கௌரவிக்கப்பட வேண்டியவர். යේසුස් වහන්සේ ගෞරවාන්විත පාත්‍ර විය යුතු තැනැත්තෙක්. இப்போ எத்தனை பேர் சொல்லுவீங்க உண்மையிலேயே கர்த்தர் எங்களோட பேசினார் இயேசுவை பத்தி? කී දෙනෙක් කියනවාද යේසුස් වහන්සේ ගැන ස්වාමීන් වහන්සේ අපිට How කතා many කරා of you කියලා? say, yeah, we learned something new about Jesus? Glory to God. Now, this is the magnitude of the mysteries of God. தேவனுடைய மறை பொருட்களின் மகத்துவம் இதுதான். දෙවියන් වහන්සේගේ සැඟවුණා වූ දේවල් වල මහත් භාවය තමයි මේ. எங்க எதுக்குள்ள எல்லாம் இயேசுவானவரை பத்தி பேசி இருக்குதோ நமக்கு தெரியாது. ඒ කියන්නේ මොන දේවල් තුල යේසුස් වහන්සේ ගැන කතා කරනවද කියලා අපිට දන්නේ නැහැ. We don't know how and through what God has spoken to us about Jesus. Who would have thought that this verse must be talking about Jesus? இந்த வசனம் இயேசுவை பற்றி பேசுகிறது என்று யாருக்கு தெரியும்? ஏதோ அவருக்கு பரிசு கிடைச்சிச்சுன்னு எழுதி இருக்கு. මේ වගන්තියේ යේසුස් වහන්සේ ගැන කතා කරනවා කියලා කාටද දන්නේ? නිකන් සඳහන් වෙලා තිනවා මේ සාලමොන්ට තෑගි හම්බුණා කියලා මේ කාරණා පහ. ஆண்டவருக்கு ஸ்தோத்திரம். இது எனக்கு பெரிய ஆசீர்வாதமா இருந்தது. දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වේවා. මේක මට ලොකු ආශිර්වාදයක් වශයෙන් I was තිබෙනවා. really blessed in my office this morning when I started write these things down for my translator to go through. மொழிபெயர்ப்பாளர் பார்ப்பதற்காக நான் எழுதும்போது எனக்கு அப்படி ஆசீர்வாதமா இருந்தது. ஆபீஸ்க்குள்ள கத்தாட்டம் போட்டுக்கிட்டு இருந்தேன். පරිවර්තකයාට මේක පහසු වෙන පිණිස මම මේ උදේ මේ සටහන ගනිමින් සින්නකොට මේක මට හිතා ගන්නවත් බෑ. මට ඒක ලොකු ආශිර්වාදයක් වශයෙන් තිබුණා. எத்தனை பேர் சொல்லுவீங்க உண்மையில ஆசீர்வாதமா இருந்தது? කී දෙනෙක් කියනවද මේක ලොකු ආශිර්වාදයක් කියලා? How many of you all say it's a great blessing? With that blessing, let's go to the Holy Communion. Wow! இந்த ஒரு ஆசீர்வாதத்தோடு திருவிருந்துக்குள்ளே போவோம். ඒ ආශිර්වාදයත් එක්ක අපි රාත්‍රී භෝජනයට අපි සහභාගී වෙමු. இந்த 5 பரிசுகளும் இந்த திருவிருந்துக்குள்ளே இருக்கிறது என்றால் பாருங்களேன். මේ ත්‍යාග තුනම මේ රාත්‍රී භෝජනයේ අඩංගු කිව්වොත් බලන්නකෝ. Now these 5 gifts are embedded in the Holy Communion. Come on, pastors, Pastor Raja, Pastor Anton, the communion pastors come to the front. මට දෙන්න අරක රොටි මේක දෙන්න. இப்ப பாருங்க. දැන් බලන්න. அது தாங்களே தான். இவரு கொரோனா, ஆன்டி கொரோனா, அங்கிள் கொரோனா. Praise the Lord. என்ன பாஸ்டர் பாருங்க බලන්න. இப்போ தங்கம் தேவனாகிய இயேசுவை காட்டுகிறது. රත්තරන් දෙවියන් වහන්සේ වූ යේසුස් වහන්සේව පෙන්눔 කරනවා. Gold shows Jesus as God. And praise God that we have a loving, gracious, merciful, forgiving God. That's why we received salvation. மன்னிக்கின்ற සමාව ලැබෙන්නා වූ கிருபையுள்ள අනුග්‍රහයට පාත්‍ර වූ இரக்கமுள்ள කරුණාවන්ත වූ அன்பான தேவன் நமக்கு உண்டு. ප්‍රේමවන්ත දෙවි කෙනෙක් අපිට සිටිනවා. அப்போ இந்த திருவிருந்து தேவனுடைய அன்பை நமக்கு காட்டுகிறது. මේ රාත්‍රී භෝජනේ දෙවියන් වහන්සේගේ ප්‍රේමය අපිට පෙන්눔 කරනවා. This communion shows God's love to us. அடுத்தது மரித்தது தேவனாகிய இயேசு அல்ல, மனுஷனாகிய இயேசு. නමුත් මැරුණේ දෙවියන් වහන්සේ වූ ක්‍රිස්තුස් වහන්සේ නෙවෙයි, මනුෂ්‍යයා වුණා වූ ක්‍රිස්තුස් වහන්සේ. He who died was not God Jesus but man Jesus. So God separated himself from God and came as a man and he became silver. அப்போ அவர் தேவனிடத்திலிருந்து பிரிந்து மனுஷனாய் வந்து வெள்ளியானார். ඉතින් මේ දෙවියන් වහන්සේ මනුෂ්‍යයන්ගෙන් දෙවියන් වහන්සේගෙන් වෙන්නලා මනුෂ්‍යෙක් ලෙස පැමිණිලා පොළවේ රිදීමෙන් පරිවර්තනය වුණා. ஆகவே வெள்ளி என்ற அடையாளம் நிமித்தமாய் மனிதனாய் வந்த இயேசுவினுடைய சரீரமும் இரத்தமும் இன்று நம் கையிலே இருக்கிறது. ඉතින් ඒ රිදී කියනවා ඒ යේසුස් වහන්සේ තුල ඒ කියන්නේ මනුෂ්‍යයෙක් නියෝජනය කරලා පැමිණියා වූ ඒ මනුෂ්‍යයා තුල තිබෙනා වූ ශරීරයත් රුධිරයත් දැන් අප මැද්දේ තිබෙනවා. ஆரிய விலங்கான யானையாக இஸ்ரவேலருக்கு வல்லமை கொடுத்த காண்டா மிருகமாக இயேசுவானவர் மரித்து මහා විශාල වූ සද්දන්ත කුලේ සිටිනා වූ ඇතෙක් නැත්තම් රයිනෝසීරස් කෙනෙක් වගේ යේසුස් වහන්සේ ඔවුන්ව නියෝජනය කරමින් ඊශ්‍රායලය තුල මැරිලා நமக்கு தந்தத்தினால் ஓய்வையும் பரலோகத்தின் வீட்டையும்
ராஜ சிம்மாசனத்தையும் கொடுத்திருக்கிறார். අපිට ගජමුතු වලින් සැනසීමත් ඒ වගේම ගජමුතු වලින් අපිට නිවසකුත් ඒ වගේම අපිට සිංහාසනයකුත් ලබා දීලා තිබෙනවා. So Jesus, like the largest of animals, the elephant and the powerful rhinoceros which gives strength to Israel, as in the statements of Balaam, has given us the ivory rest, the ivory mansion in heaven, and ivory throne to be kings. Amazing. அப்போ இந்த அப்பம் அவருடைய சரீரம் உடைந்து மரித்து ඉතින් මේ ශරීරය උන්වහන්සේගේ ශරීරයේ කඩලා මැරිලා இந்த திராட்சரசம் வெற்றியோடு உயிர் தெழுந்ததை காட்டுகிறது. මේ මිදියුෂ ජයග්‍රාහකීව උන්වහන්සේ උත්ථානය වුණ දේ ගැන පිළිබිඹු කරනවා. So Jesus died a gruesome, painful death, and that's how it was shown by him breaking the bread. And with the wine, he is showing the glorious resurrection. Okay? இந்த பாருங்க, தேவனை ஞாபகப்படுத்துறதுக்கு after all அப்பமும் ரசமுமா. දෙවියන් වහන්සේව පිළිබිඹු මෙනෙහි කරන්න මේ රොටිත් ඒ වගේම මිදියුෂත්. Bread and wine to show the greatness of God. That was his humility and humiliation. He became like a monkey. அனங்கதா அவர் அந்த அளவுக்கு தாழ்மையானார், தாழ்த்தப்பட்டார் ஒரு குரங்கை போல. එයින් මොනවද පෙන්눔 කරන්නේ? උන්වහන්සේ වඳුරෙක් විලාශෙන් එතරම් පහත් කරනු ලැබවල උන්වහන්සේ ඒ යටහත්කම පිළිබිඹු කරා කියන එක. ஆனால் நமது தேவன் என்று ஒரு மயிலை போல அழகாய் இருக்கிறார். නමුත් අපේ දෙවියන් වහන්සේ මෙතනින් පසුව එක මොනරෙක් වගේ ඉතා ලස්සනට සිටිනවා. But our God is no longer like a monkey. He's like a peacock, the most beautiful bird you can see. When the peacock dances, wow, it's a sight, isn't it? நீங்கள் அந்த மயில் ஆடும் பொழுது பார்த்திருக்கிறீர்களா எவ்வளவு அழகென்று? ඔබ දැකලා තියෙනවද මොනර පිල් විදහා රංගන විට කෙතරම් ලස්සනද කියලා? இங்க பாருங்க, பிசாசு மடையன். බලන්න මේ යකා කියන එක මහා මෝඩෙක් ගුණෙක්. The devil is a fool. அவன் தங்கத்தை, வெள்ளியை, குரங்கை, மயிலை, தந்தத்தை எல்லாம் அவனுடைய ஸ்டைலிலே பயன்படுத்துகிறான். பண்ணட்டும். ඉතින් යක්ෂයා මොනවද ගන්නේ? රත්තරන්, රිදී, මේ වඳුරෝ, ඒ වගේම මේ මොනරු, මේ හැම එකක්ම උගේ ස්ටයිල් එකට පාවිච්චි කරනවා. පාවිච්චි කරපු දේ. The devil is using gold, silver, ivory, monkeys and peacocks in the way he wants, to the extent where Christians are afraid of keeping a picture of a peacock, thinking that they are having a heathen god there. சில கிறிஸ்தவர்களுக்கு மயிலினுடைய படத்தை வீட்டில் வைக்க கூட பயம். மயில் படம் வச்சிருக்கலாமா பாஸ்டர்? සමහරක් මේ ගිතුණුවන්ට ඇවිල්ලා මොනරෙක්ගේ මේ පින්තූරයකුත් ගෙදර තියාගන්න බයයි. පාස්ටර් මොනරගේ පින්තූරය අපි ගෙදර තියාගන්න පුළුවන්ද? அந்த அளவுக்கு விளையாட்டு காட்டி இருக்கிறார் மாப்பிள்ளை. තරම් දුරට යකා සෙල්ලම් දාලා තියෙනවා. அவன் பண்ணுகிறதை பண்ணட்டும். ඌ කරන දේවල් කරපු දෙන්. நமது இயேசுவானவர் අපේ යේසුස් වහන්සේ தங்கமாக, வெள்ளியாக, தந்தமாக, ஏன் குரங்காக, மயிலாக கூட நமக்கு ஆசீர்வாதமாய் இருந்தார். அதுதான் අපේ යේසුස් වහන්සේ රත්තරන් ලෙසත්, රිදී ලෙසත්, ගජමුතු ලෙසත්, වඳුරෙක් ලෙසත්, ඒ වගේම මොනරෙක් ලෙසත් අපිව ආශිර්වාද කරලා තිබෙනවා. Our God is like the gold, the silver, the ivory, and even the ape and the peacock. Isn't that wonderful? முழுக்க ஞானஸ்நானம் எடுத்தவர்கள் மாத்திரம் எழும்பிருங்க. සම්පූර්ණ බෞතිස්මය ලබාගත්තා වූ අය පමණක් නැගී සිටින්න. இயேசுவானவர் தாம் காட்டிக் கொடுக்கப்பட்ட அன்று ராத்திரிலே அப்பத்தை எடுத்து ஸ்தோத்திரம் பண்ணி அதை பெட்டி, இதை வாங்கி புசியுங்கள், இது உங்களுக்காக பிற்கப்படுகிற என்னுடைய சரீரம் என்றார். අම පාවාදිනු ලැබූ රාත්‍රියේ යේසුස් වහන්සේ රොටි රැගෙන ස්තුති කොට කඩා මේ නුඹලා වෙනුවෙන් කැඩෙන්නා වූ මාගේ ශරීරය කිව්වා. මා නැවත පැමිණෙන තෙක් මාගේ මරණය සිහි කරන පිණිස මේ අනුභව කරපල්ලායයි කීසේක. நான் மறுபடியும் வரும் வரை என்னுடைய மரணத்தை நினைவு கூறும்படி இதை புசியுங்கள் என்றார். அந்தபடியே போஜனத்தின் பின்பு அவர் பாத்திரத்தை எடுத்து, இது உங்களுக்காக சிந்தப்படுகின்ற புதிய உடன்படிக்கையினால் ஆன என்னுடைய இரத்தமாய் இருக்கிறது. நான் வரும் வரை என்னுடைய மரணத்தை நினைவு கூறும்படி இதை பானம் பண்ணுங்கள் என்றார். ආකාරම භෝජනයෙන් පසු වහන්සේ කුසලානේ රැගෙන මේ නුඹලා වෙනුවෙන් බැගිරෙන්නා වූ මගේ අලුත් දිවිසුම නැමැති රුධිරය මගේ මරණය සිහි කරන පිණිස මා නැවත පැමිණෙතික් මෙය පානය කරපල්ලේ කීසේක. පාස්ටර් රාජා රොටි වෙනුවෙන් යාඥා කරන්න, පාස්ටර් ඇන්ටන් මේ යුෂ වෙනුවෙන් යාඥා කරන්න. අපි යාඥා කරමු.